ජාතික රූපවාහිනී ගීත ගබඩාව කියලා කියන්නේ ලංකාවේ තියෙන ඉතාම සුවිශේෂ ස්ථානයක්. මොකද 1980 දශකයේ සිට මේ දක්වා නිර්මාණය වුණ හැම ගීතයක්ම අපගේ ගීත එකතුවේ ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ වගේ ගීත විතරක් නෙවෙයි මේ පහුගිය කාලේ වුණ නන්දරවින්දන පව රසවින්ද. ඉතින් ඒ වගේ බොහෝ ලෙංගතු දේවල්, ආදරණීය දේවල්, ලංකාවේ ටෙලිවිෂන් ඉතිහාසයේ සංදිස්ථානයක් වෙච්ච දේවල් අපිට ඔබ වෙත ගෙනෙන හැකියාවක් ලැබී තිබෙනවා. හොඳයි, මම වැඩසටහන පටන් ගත්තද කිව්වා මේ ජන ජීවිතයේ නැවත වතාවක් යථා තත්ත්වයට පත් වෙන්නට පටන් ගන්න තියෙනවා. ඉතින් මේ පටන් ගැනීමත් එක්ක කොයි විදිහෙද අපි ජීවත් විය යුත්තේ? ඒ වගේම අපේ ජීවිතේ වෙනස් කරගත යුතු දේවල් මොනවාද? මෙන්න මේ ආදී කාරණා අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ ගැන කතා කරන්න අප සමග මේ අවස්ථාවේදී එකතු වී සිටිනවා මහාචාර්ය අතුල සුමතිපාල මහතා. අපි ඔබතුමාව අයිබෝවන් කියලා පිළිගන්නවා. අයිබෝවන්. එතුමන් ජාතික මූලික අධ්‍යයන ආයතනයේ සභාපතිවරයා වශයෙන් කටයුතු කරනවා. ඒ වගේම සෞඛ්‍ය හා සමාජීය පර්යේෂණ හා සංවර්ධන ආයතනයේ ගරු අධ්‍යක්ෂකවරයා වශයෙන් කටයුතු කරනවා. ඒ වගේම එංගලන්තයේ කීල් විශ්වවිද්‍යාලයේ මානසික වෛද්‍ය චිකිත්සාව පිළිබඳ මහාචාර්යවරයෙක් වශයෙන් එතුමන් කටයුතු කරනවා. මේ කාලවකවානුවේ අපි එතුමන්ව කැඳවා ගන්න හේතුව තමයි විශේෂයෙන්ම දැන් අද සිකුරාද පෞගිය සඳුදා ඉඳලා තමයි බොහෝ දේවල් යථා තත්ත්වයට පත් වෙනට පටන් ගත්තේ. මේ 11 වෙනිදා කියන දවස අපේ රටේ සංදිස්ථානයක් බවට පත් වුණා. මොකද අපි COVID-19 වසංගත තත්ත්වය නිසා නිවෙස් වලට වෙලා ඉඳලා බොහෝ ආරක්ෂක ක්‍රියාමාර්ග අරගෙන ඒ සටන සාර්ථකව ජයග්‍රහණය කරමින් එහි අගට කෙළවරට ඇවිල්ලා තියෙන අවස්ථාවක ජන ජීවිතය නැවත යථා තත්ත්වයට පත් කිරීම සඳහා පියවර ටිකක් ගත්තා. මේවා කොච්චර සාර්ථකද, මේවායේ තියෙන අභියෝග මොනවද, එහිදී රජය සහ අනිත් පාර්ශ්වයන් මොනවද කරන්න ඕනේ සහ ඔබ සහ මම මොනවද කරන්න ඕනේ කියන එක මේ වෙලාවේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔබතුම මේ සියල්ලම දෙස අවදින් බලා සිටි කෙනෙක් විදිහට පසුගිය දින 4 ලංකාවේ යම් කිසි විදිහකට ජීවිතය අතතත්තර පත්තෙන් දරපු උත්සාහය ප්‍රයත්නය සාර්ථකයි කියලා හිතනවාද? ඒකට කෙටි උත්තරයක් ඔව් හෝ නැහැ කියලා දෙන්න මම කැමති නැහැ. අපි ඒක සාකච්ඡාවට ලක් කරමු. හැබැයි වැදගත් වෙන්නේ ආමන්ත නිවැරදි ලෙස අද අපි කරනා වගේ ආපසු හැරී බැලීමක්. බරපතල සිංහල වචනයක් කිව්වොත් ප්‍රත්‍යාවේක්ෂණ, එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් අපි රිෆ්ලෙක්ෂන් කියනවා. මේ අපි ඕනම ගන්න ක්‍රියාමාර්ගය හරි වැරදි බව තීන්දු වෙන්නේ ආපසු හැරිලා බැලුවම කාලය විසින්. එතකොට ඉස්සර අපි ගමු මේ දවස් 4 තත්ත්වෙ කොහොමද දැන් රට. මම විශේෂයෙන් පැහැදිලි කරන්න කැමති තරමක් දුරට විවෘත කරා කියන වචනේ තමයි මම පාවිච්චි කරන්න ඕන. මොකද අපි මේ මනෝභාවය හරියට හදා ගන්න ඕන. මේක දැවැන්ත ගෝලීය අර්බුදයක්, ගෝලීය වසංගතයක්, බලාපොරොත්තු සූදානම් නොවී හිටපු වෙලාවක ගිය නොවැම්බර් වල ඉඳලා ආපු එකක්. බලවත් ජාතීන් දැඩි ලෙස මේකට ඒකේ විඳිතයන් බවට පත් වුණා. එහෙම තියෙද්දි මේ වෙච්ච හදිසි විපර්යාසයට අපි ඉතාම සාර්ථක මුණ දෙලා තියෙනවා. මම ඒක විස්තර කරන්නම් පස්සේයි මම එහෙම කියන්නේ කියලා. ඒකත් එක්ක නැවත හුරු පුරුදු ජන ජීවිතයට මේක අතිශය ආරම්භය, පළවෙනි හෝරාව. හැබැයි මම මේ සාකච්ඡාව මුලදිම කියන්න කැමති අපි පරණ ගත කරපු ජීවිතයට යන්න තව කාලයක් ගත වෙයි. ඒක බය කරන්න කියන දෙයක් නෙමෙයි, ඒක බලගන්නවන්න කියන දෙයක්. ඒ වගේම සමහර දේවල් අපි අතීතයේ කළ ක්‍රියාකාරකම් හැසිරිච්ච හැටි කරපු දේවල් බොහෝ දුරට වෙනස් කරන්න, වෙනස් කළා අලුත් ජීවිතයක්. ඒක දැන් සමහරු මේක කියනවා ආමන්ත කොරෝනාවත් සමග ජීවත් වීම කියලා. මොකද ඒකේ යථාර්ථය තමයි මේකේ අවසාන විසඳුම තියෙන්නේ නැතක් සොයා ගැනීම තුල. ඒතර මම වෛද්‍ය පරීක්ෂකයෙක් වශයෙන් දන්න දේ තමයි ඒකට කාලයක් ගත වෙයි. එතකොට අපි ඉස්සරහ තියෙන අභියෝගය තමයි ඒ එන්නත හොයාගන්නකම් අපි සේරම නවත්තලා ලෝකේ නවත්තලා තියනවද? නවත්තලා තියන්න බෑනේ. හැබැයි ඒ වගේම පරණ වේගයෙන් පරණ ජීවිතයට යනවද? ඒක ගැලපෙන්නේ නැහැ. එතකොට මෙතෙන්දී අපි හරියට තේරුම් ගන්න ඕන අපි මේ අද අවතීර්ණ වෙලා ඉන්න අවධිය මොකද්ද කියලා. දැන් පසුගිය දවස් 4 ගැන නෑමන් තැහුවේ ඒකෙදි මම ඊයේ පෙරේදා වෙනත් නාලිකාවක වැඩසටහනක් දැක්කා. නියෝජ්‍ය පොලිස් අධිකාරි අජිත්‍රෝණ මහත්මයා එතුමා ටිකක් වේදනාත්මකව කතා කළකෝ. එතුමා සෑහීමකට පත් වෙන්නේ නැහැ කියලා ජනතාවගේ හැසිරීම සම්බන්ධයෙන්. ඒතකොට එතුමා නේ මේක මටදී හොඟා දන්නේ. හැබැයි මමත් මේක අධීක්ෂණය කරා පහුගිය දවස්වල පොඩ්ඩක් එළියට පාලියට බහැලා
මම හිතනවා අපි අපේ පොදු ජනතාව අතට ගන්න ඕන ඒ වගකීම 100%ක් අරන් නැහැ කියලා. මොකද මේ සාකච්ඡාවේදීම හිටපු හමුදා ප්‍රධානි දයරත්නායක මහත්තුමත් කිව්වා මේක 99%ක් හරියට හැසිරෙලත් බෑ. 100%ම හරියට හැසිරෙන්න ඕන. එතෙන්දී දැන් අපි ඉන්නේ මේ තුන්වෙනි අධියරේ. මොකද මම තුන්වෙනි අධියර කියන්නේ පළවෙනි අධියර ආමන්ත ඔබතුමා මාව ප්‍රශ්න මොන හදිරණ අහන්න බාධා කළා. දැන් මේ අර්බුදය වික්ෂිප්තභාවයෙන් මුලින් බලාපොරොත්තු නොවෙච්ච වෙලාවක ආව ඇති වෙච්ච දේ තුළ අපි කවුරුත් තෘෂ්ණින් භූත වුණා හැමදෙනා මුළු ලෝකෙම. ඒක අපි හඳුන්වනවා මේ බය මූලික වූ අවධිය ෆියර් සෝන් කියලා කියනවා. ඒකෙදි හැමෝම කලබල වුණා, බඩු මුට්ටු එකතු කරන්න ගත්තා, මොකද්ද වෙන්නේ කියලා දන්නේ නැහැ, විනිශ්චිතභාවයක් තිබ්බා. ඒ අධියරේදී තමයි මේ ලොකු කලබගෑනියක් ඇති වෙලා සංකීර්ණ විසඳුම් ප්‍රශ්නයකට සරල විසඳුම් හෙව්වා සමහරු. හැබැයි අපි පස්සේ කතා කරමු ඒකෙදී අපි ජාතියක් වශයෙන් කොහොමද මුණ දුන්නේ කියලා. ඊළාට දෙවැනි අධියරේදී ඒ පළවෙනි අධියරේදී තමයි එහෙම මිනිස්සු කලබල වෙලා අඳුරු නීති අයින් කරපු ගමන් ඇවිල්ලා හෝගාල බඩු එකතු කරන්න පටන් අරන්. හැබැයි දෙවැනි අධියරේදී වෙන්නේ ඉගෙනීම. ටිකක් තැන්පත් වෙනවා, මනසේ සංකූලතාවය අඩු වෙනවා, කල්පනා කරන්න පටන් ගන්නවා. අන්න ඒ අවධියේදී තමයි අඳුරු නීති අයින් කරත් මිනිස්සු පාරට එන්නේ නැත්තේ. දැන් මේ අපි ඉන්නේ තුන්වෙනි අවධියේ. තුන්වෙනි අවධිය තමයි growth zone කියලා අපි ඒකට කියන්නේ, වර්ධන වෙන අවධිය. දැන් මේ අවස්ථාව තමයි යථාර්ථවාදී විදියට හිතලා කල්පනාවෙන් මේකට අවතීන. එතෙන්දී රජයක් වශයෙන් නිවැරදි ප්‍රවේශයකට ආවා. මොකද රජයකට වගකීමක් තියෙනවා එක පැත්තකින් ජන ජීවිතයේ ජීවිත ආරක්ෂාව, ඒ කියන්නේ ජාතික ආරක්ෂාවේ පුළුල්ම තරයෙන් අරගෙන අවතීර්ණ වෙන අතරේ ඒකේ අනිත් සමස්තය පිළිබඳ කටයුතු කරන්න. දැන් මේක වෛද්‍යමය ප්‍රශ්නයක් විතරක් නෙමෙයිනේ, සෞඛ්‍ය ප්‍රශ්නයක් තිබ්බා ජීවිත තර්ජනයක් එක්ක. නමුත් ඒකට දැන් ගිලෙන නැවකින් මිනිස්සු ගොඩ ගන්න බෑ. කල්පනා කර කර සාකච්ඡා කර කර ක්ෂණික පියවර ගත්තාම ওই ලොක්ඩවුන් කියන දේ කර ආන්දර නීතිය දැම්මා. ඒක නිසා ජනතාවට ගෙවල් වලට වෙලා ඉන්න සිද්ධ වුණා. ඒකේ ප්‍රතිඵලයක් ලෙස ආහාර අර්බුදයක් ආවා මිනිසුන්ට හදිසි දවස්වල. එතකොට මේ හැම සමස්ත චිත්‍රය දිහා බලලම කටයුතු කරලා මේ තුන්වෙනි අධියරට ඇවිල්ලා තිනෝ. ඒකෙදි පළවෙනි අධියර දෙකේ බරපතලම වගකීම් ටික තිබ්බේ ගරු ජනාධිපතිතුමා, අගමැතිතුමා ඇතුළු දේශපාලකයන්ට, කැබිනට් එකට, ඊළඟට ත්‍රිවිධ හමුදාවල් ඇතුළු කාර්ය මණ්ඩල වලට සහ සුව විරුවන්ට ඒ කාර්ය මණ්ඩල වලට. මම බරපතල ලෙස විශ්වාස කරනවා ඒ සියලු දෙනාම තමන්ගේ වගකීම යුතුයකම 100%ක් කරලා තියෙනවා. දැන් ඇවිල්ලා තියෙන්නේ ලැබූ සමස්ත ජයග්‍රහණය සුරකින, ආරක්ෂා කරන, වැඩි දියුණු කරන, තහවුරු කරන භූමිකාව ජනතාව කිරීම. ඒක තමයි ඔබතුමාගේ ප්‍රශ්නෙට මම දෙන උත්තරේ. එතෙන්දී අර අපි කිව්වා වගේ නියෝජ්‍ය පොලිස් ප්‍රතිතුමා කියනා වගේ මමත් සෑහීමකටපත් වෙන්නේ නැහැ. ජනතාව තමන්ගේ භූමිකාව 100%ක් ඉෂ්ට කරා කියලා. ඒක දෝෂාරෝපණයක් නෙමෙයි ආමන්ත. ඒක මේ දේ අපි හැරිලා බලන්න ඕන. මේක වඩා හොඳින් කරන්න ඕන කොහොමද කියලා කියන්න. මම දිගට කතා කරපු සබතුමාට අවස්ථාවක් දෙන්නම්. අතුරු ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. ඔව්. නෑ අපි ඔක ඉවර කළේ. හරි. එතකොට එතෙන්දී ඔබතුමා අහයි මොකද්ද මේ ජනතාවගේ වගකීම? දැන් ගම්පහ කොළඹ දිස්ත්‍රික්ක දෙක ඇරුණම අනිත් තැන්වල ඇරලා තියෙනවා. මම අහනවා ගුවන් විදුලියේ රූපවාහිනියේ නැවත නැවතත් බලධාරීන් විසින් කියනවා අත්‍යවශ්‍ය නොවන කටයුතු වලට එළියට එන්න එපා. නෑගම් යන්න එපා. මොකද මේ පළමු පැය මේක අවුල් කරගත්තොත් අපි ලැබපු ජයග්‍රහණය ආපසු හැරෙන්න පුළුවන්. මොකද්ද ආපසු හැරෙන්න පුළුවන් කියන්නේ? මේ රෝගය නැවත ව්‍යාප්ති සෝසවන්න ඉඩකඩ තියෙන කියන එක කතන්දරේ. මොකද ඒකට හේතුව දැන් හොඳ ප්‍රවෘත්තිය මොකද්ද? මේ රෝගය සමාජගත වෙලා නැහැ. මම දන්නවා ආමන්ත මේක කියන්න ඕන දෙයක්. සමහර උදවිය බලන් හිටියා මරණ ගාන සිය ගණන් වලින්, දහස් ගණන් වලින් ගණන් කරන්න. එක පැත්තකින් මේකට සාධාරණ ලෙස බයක් ඇති කරගත්ත කොටසක් හිටියා ලෝකයේ තියෙන තත්ත්වේ දැකලා. හැබැයි තව සමහරු හිටියා අර පොඩි කාලකන්ණී සතුටකින් බලන් හිටපු කණ්ඩායමක් ස්තරයක් මේක ගණන් කරන්න, මේක පැතිරෙන හැටි අර නාවුක හමුදාවේ ක්ලස්ටර් එක
ආපු ගමන් මේක දැන් සීමාවක් නැහැ මේක පැතිරෙනවා කියලා හසකඩන් වැටෙනවා වගේ හාව දුහනකට වුණා වගේ කියපෝ. හැබැයි ඒ සේරම ඉතාමත්ම නිවැරදි පාලනය කරලා තියෙද්දි ඒ මහා බරපතල වගකීම් ටික ඉෂ්ට කරලා තියෙද්දි ජනතාව විදිහට අපිට තියෙන්නේ ඉතා ලේසියෙන් කරන්න පුළුවන් කරුණු දෙකයි. මෙන්න මේ දෙක තමයි මූලික මේ සාකච්ඡාව පුරාම මම කියන්නේ නැහැ දෙකයි ආමන්ත. මොකද්ද? අත් දෙක හෝදන එකයි. ශාරීරික දුරස්ථකරණයයි. ඒක 24 පැයේ හන්දි ගන්න හිටන් ඉඳලා ආරක්ෂා කරන ආරක්ෂක නිලධාරියාට හමුදා නිලධාරියට තියෙන කාර්යටදී හුගාක්ම අඩු දේශි දෙයක්. 24 පැයේ තමන්ගේ ජීවිත අවදානම අරන් රෝහල් වල වැඩ කරන විරෝධාර වෛද්‍යවරු හෙදියෝ සුවසේවකාවෝ කම්කරුවෝට තියෙන භූමිකාවට වඩා හරි ලේසි එකක් අත හොදනවා කියන එක. තප්පර 20ක් අත හොදනවා කියන එක. දවසට 7 පට පාරක් අත හොදනවා කියන එක. ඒ වගේම ශාරීරික දුරස්ථභාවය අපි මේ වචනටත් එන්න ඕන. ශාරීරික දුරස්ථභාවය පවත්වාගෙන යෑම. ඒකත් හරි ලේසි. වෙනදටදී පොඩ්ඩක් ඈතෙන් හිටියා. හැබැයි ශාරීරික ගනුදෙනුව කරනවා කතා කරනවා. මේ මේක හරහා අපි කියන්න හදන්නේ මොකද්ද? ජනතාවට බරපතල වගකීමක් තියෙනවා. මේ මේ අර්බුදයට මුහුණ දීමේදී පාර්ශවකරුවන් බවට පත් වීම. ඒගොල්ලෝ නිහඬ ප්‍රේක්ෂකයෝ වෙන්න බෑ. මේ සේරම වගකීම ජනාධිපතිතුමාට එතුමාගේ පඩියත් පරිත්‍යාග කළා, කැබිනට් මණ්ඩලය පරිත්‍යාග කළා, හැමදෙනාම පරිත්‍යාග කළා, අපේ කුස පුරවන්න කියන ඒ අයිතිය ගැන විතරක් කතා කරන වෙලාවක් නෙමෙයි මේ. ඒතකොට සමාජයේ සියලු දෙනාටම දැවැන්ත වගකීමක් යුතුයකමක් තියෙනවා. අපේ භූමිකාව මොකද්ද? අපේ අයිතිය විතරක් නෙමෙයි අපේ යුතුයකම සහ වගකීම මොකද්ද? ඒ වගකීමේ හරි ලේසි ප්‍රමාණයක්. දැන් මේ වගේ අර්බුදයකදී බොහෝ විට දැනෙන දේනේ බඩට වදින එක. ඒකත් ඒ මට්ටමින් උනේ නැහැ. හරි මොන විදිහකට හරි ආහාර ටික කොහොම හරි සපයා ගත හැකි දුෂ්කරතාවයන් නැති දැන් නැහැ. එහෙම අඩුපාඩු උනේ නැහැ කියන එක නෙමෙයි මම මේ කියන්නේ. එතකොට මේ හැමදේම මැද්දේ සමාජයට තියෙනවා ලොකු වගකීමක්. එතෙන්දී අපි වගකීම ගැනත් අනිත් පැත්තෙන් අපි එක කියෙව්වට විතරක් වැඩක් නැහැ. පාර්ශවකරුවන් බවට පත් කරගන්න ඒගොල්ල බලගන්වන්න යම් යම් ක්‍රමවේදයන් තියෙනවා. අන්න ඒක තමයි මේ අධියර. මේ අධියර තුන්වෙනි අධියර මොකද්ද? සමාජය ජනතාව පාර්ශවකරුවන් බවට පත් කරගෙන ඔවුන් බලගන්වලා ඔවුන්ගේ භූමිකාව ඉටු කරලා අර දේශපාලඥයන් සුවසේවකයන් යුද හමුදාව ඇතුළු ත්‍රිවිධ හමුදාව කරපු ඒ බරපතල වැඩේ තහවුරු කරලා පවත්වාගෙන යෑමේ සාපේක්ෂකව පහසු අවධිය සහ පහසු භූමිකාව තමයි අපිට තියෙන්නේ. එතෙන්ද යාමන්ත මේ කරන්නේ ඔබතුමන්ලා මාධ්‍යෙන් අන්නේ ජනතාව බලගැන්වීම සහ ජනතාව පාර්ශකව කරුවන් බවට පත් කළා තමන්ට කළ හැකි පහසු කටයුත්ත කරන්නේ කොහොමද කියන එකේ පසුබිම හදන එක. දැන් ওই කතාවේදී අපි මෙහෙම තව චුට්ටක් ගැඹුරට ගියොත් එහෙම දැන් පළවෙනි අවස්ථාවේදී අපි රටෙන් නීති දානකොට නැත්තම් මේ දේවල් කරන්න එපා ඇතුළට ලයින් කියද්දි ජනතාවගේ යම් කිසි විදියක ප්‍රතිරෝධයක් තිබුණා එක. මොකද අනවබෝධය නිසා. හැබැයි ඒ අයට අවබෝධය ලබා දුන්නාට පස්සේ බොහොම වගකීම් සහගත ජනතාවක් විදියට නිවසට වෙලා හිටියා. බොහොම කැපවීමෙන් කැපකිරීම කරලා නිවසටලා ඉඳලා සෑහෙන සහයෝගයක් ලබා දුන්නා. ඊට පස්සේ දැන් ක්‍රමක්‍රමයෙන් සමාජයේ විවෘත වීමත් එක්ක නැවත ජනතාව නොයවසිල්ලට පත් වෙලා තියෙනවා තමන්ගේ ජීවින කටයුතු කරගෙන යන. ඒක පොඩ්ඩක් මෙහෙම විග්‍රහ කරුවොත් එම පළවෙනියටම මේ ඇඳිර නීතිය නැත්නම් ලොක්ඩවුන් වීමත් එක්ක අර්බුදයකට ලක් වෙච්ච පිරිස තමයි දෛනික ආදායමක් ලබපු පිරිස. කුලී වැඩ දවසේ කුලී වැඩ කරපු අය. ඊට පස්සේ ස්ථිර නෝන රැකියාවන් කරපු අය. ඊට පස්සේ දැන් මාස දෙක ඉවරනකොට ක්‍රමක්‍රමයෙන් බොහෝ පෞද්ගලික ආයතනවල පවා වැටුප් භාගය සහ සමහර අයට භාගයටත් වඩා අඩුවීම යම්කිසි විදියක දුෂ්කරතාවයකට පත්වලා දැන් ඒ අය සෑහෙන අසහනයකට පත්වලා තියෙනවා. දැන් කොහොමද අපි ජීවත් වෙන්නේ? සාමාන්‍යයෙන් කොහොමද අපි දරුවන්ට කන්න බොන්න දෙන්නේ? අන්න එතෙන්ට අපි කොහොමද මේ වෙලාවේදී අපගේ අවධානය යොමු කරන්නේ? එතන විසඳුවේ නැත්නම් ආපහු ජනතාව අසහනයට පත් වෙන නිසා. ඔව් මෙහෙම යමන්ත ඔය ප්‍රශ්නේ දිහා බලන්න ඕන සමස්තය ඇතුළේනේ. මම කියන්නේ නැහැ එහෙම අභියෝගයකට යම් සමාජ ස්තරයකට මුහුණ දෙන්න සිද්ධ වුණා. මම
මම කියන්නේ කොහෙද මේක ගෝලීය අර්බුදයක්. ගෝලීය අර්බුදය තුළ සංකීර්ණ අර්බුදයක් තුළ මේ ෂණික හදිසි විසඳුම්නේ අපි කැමති වුණත් නැතත් අනපේක්ෂිත වෙලාවක ආවා. එතකොට එතෙන්දී අපේ ප්‍රමුඛතාවයන් ප්‍රමාණයක් තියෙනවා. දැන් එතෙන්දී ඔය ඔබ කියපු හැසිරීම රටාව ආවේ ඕනම අර්බුදයක ඒක රෝගයක්ද යුද්ධයක්ද එහෙම නැත්නම් හදිසි වෙනත් ආපදාවක්ද ඒ වගේ තත්වයකට මුණ දුන්නාම මම දැන් ඊළඟට කතා කරන්නේ වෛද්‍යවරයෙක් විදිහට මේක දිහා අපේ ශරීරය ඇතුලේ ඇඩ්‍රිනලින් කියලා හෝමෝනයක් ශා වෙනවා රසායන ද්‍රව්‍යයක් ඒක විසින් කරන්නේ අපේ ශරීර ක්‍රියාකාරීත්වය වැඩි කරනවා අපිට අපි ඒකට ඉංග්‍රීසියෙන් කියනවා ෆ්‍රයිට් ෆ්ලයිට් ඕ ෆයිට් එක්ක සටන් කරනවා එක්ක පලා යනවා එක්ක බය වෙනවා ඒ ඒක ඊළඟට ජවයක් බවට පත් වෙලා තමයි ඒ අර්බුදයට විරුද්ධව සමහරු සටන් කරනවා සමහරු පලා යනවා ඕක ඇතුලේ ලොකු මානසික කැළඹීමක් වෙනවා ආවම අවිනිශ්චිත භාවය එතකොට අර මාස්ලෝ කියලා තියෙනවා හයරාකී ඔෆ් නීඩ්ස් කියලා එක එක්කෙනාගේ තියෙන අපි සමස්ත මිනිස් වශයෙන් ගත්තහම අපේ තියෙන අවශ්‍යතාවයන් තියෙනවා එකක් තමයි කැම්බීම් ඉදු පිටු මැදු බලතු ඒ වගේම සමාජ ආරක්ෂාව දැන් මේ වගේ අර්බුදයකදී ජනතාවට වැදගත්ම දේ තමයි ආරක්ෂාව ජීවිත ආරක්ෂාව සෞඛ්‍ය ආරක්ෂාව එතකොට ඒකට ක්‍රියාමාර්ග ගන්නකොට ඔබ කියපු ඔය ආහාරවල යම් යම් සාපේක්ෂ අඩුපාඩුකම් ඒ වගේ දේවල් සිද්ධ වෙනවා මම කියන්නේ ඒක වළක්වන්න බෑ ඒක ජනාධිපතිතුමාගේ වැරැද්දවත් ත්‍රිවිධ හමුදාවේ වැරැද්දවත් අගමැතිතුමාගේ වැරැද්දවත් කැබිනට් එකේ වැරැද්දවත් නෙමෙයි ඒක හදිසි ඇති වෙච්ච අනපේක්ෂිත එහෙම වුණා හැබැයි ඒක ඇතුලේ මම දකින දේ තමයි ඒ සියලු පෞද්ගලික සහ සමාජීය අගතීන් අවම කරන්න ආණ්ඩුව පැත්තෙන් සාධාරණ හැකි උපරිම මැදිහත් වීම කරා දැන් ඔබ දන්නවනේ ලක්ෂ ගානකට රුපියල් 5000 ගන්න දුන්නනේ ඒක ඇත්තනේ එතකොට සමහර වෙලාවට මේ රුපියල් 5000 නොදෙන්න ඕන අයවත් හඹාගෙන ගිහින් දුන්නා. ඒ කියන්නේ සමහර බස් තියෙන, ගෙවල් දොරවල් තියෙන. එතෙන්දී ඇත්තටම ආණ්ඩුව පැත්තෙන් මම මතියමතුරු කීප දෙනෙක් එක්ක තර්ක කරලා එක මං කිව්වම ඒක ඕන නැහැ කියලා. ඒකළු දැක්ක එහෙම නෙමෙයි. වත්කම් තිබුණාට ආදායම හැම වුණා. ඒක නිසා කමක් නැහැ. මගෙන් මොනතරම් සර්දාවෙන් දේ වැඩේ කරේ. එතකොට එහෙම කරා. ඊළඟට අපි දන්නවා ආහාර පුළුවන් ක්‍රමයකට ගෙවල් වලට ගිහිල්ලා දෙන්න කටයුතු සැලසුම් කරා. ඊළඟට මම දැක්ක හාම්පුතුන් එක කතා කළා වැටුප් කපන්න එපා කිව්වා. හැබැයි මේ ආපදාව ඇතුළේ ඇතිවෙච්ච හදිසි වෙනස් වීම තුළ මනුස්ස ස්වභාවය තමයි හාමන්ත මිනිස්සු වශයෙන් අපි මානව වර්ගයාගේ එකක් තමයි වෙනසට අපි කැමති නැහැ. මොකද අපි පුරුදු වෙච්ච ක්‍රමයක් තියෙනවා. ඒක හරි කම්ෆර්ටබල් පහසුයි. හැබැයි මෙහෙම අභියෝග වලට මුහුණ දෙන්න වෙනකොට සමහරලාට අපිට යම් ආකාරයක දේවල් කප්පාදු කරන්න වෙනවා. ඒ කියන්නේ අපි තුන් වෙල කාපු වලට සමහර වෙලාවට දැන් අපේ ගෙදර උනත් ඒක නැති බරි කමට නෙමෙයි. අපි වේල් දෙක සීමා කරගත්තා. මොකද හල පහලත් එක බෙදා හදාගත්තා. එතකොට මම දන්නවා රජයේ මැදිහත් වෙනවා එක පැත්තකින් සමාජ සේවා කරන උදවිය මැදිහත් වෙන එක පැත්තකින් කොහොම හරි අපි කවුරුත් මම දන්නේ නැහැ මම හිතනවා 99.9 මම නිවැරදි කියලා බඩගින්නේ කවුරුත් මිය ගියා කියලා හරි අසරණ වුණා කියන හරි මහා පරිමාණේ හැබැයි සමහර තැන්වල ගම්වල දුෂ්කරතාවයන් තියෙන තැන්වල හැබැයි එතෙන්ති දැන් මම ආයෙ අර බල ගැන්වීමට එන්නේ මෙහෙමයි දැන් එකක් නේ අපිට බලාපොරොත්තු වෙන්න බලා හරි මේ හැමදේම ආණ්ඩුව දෙන්න ඕන කෑම වේල ගෙදරට ගෑල් දෙන්නොත් තව කෙනෙකුට ගන්න පුළුවන් හැම්බැව් වේලක් දෙන්න ඕන කියලා. හැබැයි ඒකත් එක්ක මේ අපේ අවශ්‍යතාවයන් මේව කරගන්න මම දැක්කා චීවර ඇඳගත්ත අපේ හාමුදුරුවන් කුඹුරු කොටනවා. හරි? එතකොට අන්න අභියෝගයක් ආවා. ඒ අභියෝගයට හදිසියේ අඩුපාඩුකම් සිද්ධ වුණා. අර growth zone එහෙම නැත්නම් වර්ධන කාලය ගැන හිතලා දැන් උදවිය ආහාර වගා කරන්න පටන් අරන් තියෙනවා. ඒ ඔක්කොමත් එක්ක මේ වෙලාවේදී මම ඔබතුමාගේ අවධානය යොමු කරන්න උත්සාහ කරන්නේ දැන් අර වගේ යම්කිසි විදිහක අපහසුතාවයකට පත් වෙලා හිටපොයි දැන්
බලන්න උත්සාහ කරන දේ තමයි කීයක් කර හොයා ගන්න ඕන. නැත්තම් මට ඊළඟ මාසේ ගෙවල් කුලිය ගෙවන්න හම්බෙන්නේ නැහැ. ලයිට් බිල දැන් ඇවිල්ලා තියෙනවා, වතුර බිල ඇවිල්ලා තියෙනවා. මේවා ගෙවන්න ඕන, දරුවන් ඊට පස්සේ අධ්‍යාපනයට අපෝ යොමු කරන්න ඕන. දැන් මෙයා බලන්නේ හැම කෙනෙක්ම හරි. මගේ පඩිය ලක්ෂයක් ගත්තා, දැන් මට හම්බෙන්නේ රුපියල් 25,000. නැත්තම් 30,000. කොහොමද මම ඊටු ටික හොයා ගන්න? මොකද අර වියදමට දැන් හැඩ ගැහිලා ඉන්නේ. ඒ වියදම් ටික අනිවාර්යයෙන්ම තියෙන වියදම් ටිකක්. ඒ නිසා මොකද්ද මම කරන්න ඕන? අන්න එතන අපි කොහොමද වෙලා දි? එතන තමයි හරි කල්පනාවේ වැඩක. දැන් අපිට එතකොට ඒගොල්ලන්ට තියෙනවා කෙටි ඉලක්කයක්, ඒ සමහරු මං කියන්නේ සමස්තය නෙමෙයි. ඔව්. එතකොට ඒගොල්ලෝ ඉලක්ක කරගත්තොත් මේ අඩු වෙන එක ඉක්මනින් හදාගන්නේ කොහොමද කියන ව්‍යායාමයට ගිහින් ආයිත් මාස දෙකක් ලොක් කරන්න වුණොත් මොකද වෙන්නේ? ඔව්. ආයි ආපස්සට යනවා අපි. ඊටත් වඩා දේවල් නැති වෙනවා. ඒක නිසා දැන් අපි හුරු වෙන්න ඕන. ඔව්. මස් රාත්තරම ඉල්ලන්න බෑ දැන්. පරණ ජීවිතේ 24 පැයෙන් ගේන්න බෑ. මොකද මේ වසංගතය, ගෝලීය වසංගතයක්. ඒක 100%ක් පාලනය කිරීම අපේ පාලනයෙන් පරිබාහිරයි. ඒක 100%ක් පාලනය කරන්න පුළුවන් එන්නත හැදුවම. එතකොට අපි ලංකාව ඇතුළත අපි ඒකට එමු, සාර්ථකව මේක පාලනය කරාට ගෝලීය අර්බුදේ තාම තියෙනවා. ඒක තුල කොහොමටවත් බෑ අපිට අර පරණ ජීවිතයට 24 පැයෙන් එහෙම නැත්නම් සතියෙන් මාසෙන් යන්න. එහෙම උත්සාහය මේක තේරුම් ගැනීම හරි වැදගත්නේ. දැන් සමහර අපේ පෞද්ගලික ජීවිතත් එනවා, අපි අනපේක්ෂිත වෙලාවක කාට හරි පිළිකාවක් හැදෙනවා. එතකොට බෙහෙත් ගන්න ඕන, සල්ලි වේදම් කරන්න ඕන. එතකොට අපේ සමහර අපි විශ්වාස කරන පෞද්ගලික අයිතිවාසිකම්, සතුට භුක්ති විඳීම, පරිභෝජනය අඩු කරලා අපි අර අපේ අම්මට හරි තාත්තට හරි සහෝදරයට හරි ඒ පිළිකාව වැළඳිච්ච කෙනා වෙනුවෙන් වියහියදම් කරන්න, අපේ වියදම් කපා හැරලා උදව් උපකාර වෙලා වෙනදක් කරපු ජිනචරියාවෙන් වෙනසලා කටයුතු කරනවා. එතකොට මම කියන්නේ මේක අන්නේ තෙන්දි තමයි අපි දකින්න ඕන. මේක අපි gederin පටන් ගන්න ඕන කියන තැන. අපේ වැඩේ අපි අතට අරන් gederin පටන් ගන්න ඕන. මොකද එහෙම හිතන්න ගත්තොත් මේක තේරුම් ගන්න හරි ලේසි. ඔයි මං කිව්ව රෝගී තත්ත්වේ. එතකොට කැපකිරීමක් කරලා අපි ප්‍රවේශය වෙන්න ඕන හරි කල්පනාවෙන්, අහිමිවීම් වඩා ඉක්මනින් ළඟා කරගන්න කියලා තමන් මූලික විසඳුම් වලට පමණක් ගියොත්, තර්ජනයක් තියෙනවා. ආයිත් අර අපි මේ ලැබපු ජයග්‍රහණ ආපස්සට යන. එහෙම වුණොත් වෙන්නේ අර තමන්ගේ ඉලක්කයට ළඟා වීම තව ප්‍රමාද වෙනවා. ඒක නිසා මේ වෙලේ මම ආදරයෙන් මේ රට ජනතාවගෙන් ඉල්ලන්නේ ඉවසන්න වෙනවා ටිකක්. අපිට වෙන විකල්පයක් නැහැ. මොකද අපි සතුටු වෙන්න ඕන එක දෙයක් තමයි. දෙවන්ත ලෙස ජීවිත හිමි වුණේ නැහැ අපිට. දෙවන්ත ලෙස රෝගීන් ඇති වුණේ නැහැ අපිට. අපේ සමීපතමයන්, අපේ ඇස් ඉදිරිපිට හන්දියක් ගහක් ගලක් ගානේ මිය දෙනවා දැකලා කම්පා වෙලා අසරණ වෙලා ඉන්න සිද්ධ වුණේ නැහැ අපිට. අපේ දරුවෝ, අපේ දෙමව්පියෝ, දැන් මම එංගලන්තේ රැකියාවක් කරපු කෙනෙක්, කාලයක් එහෙ වැඩ කරනවා, කාලයක් මෙහෙ වැඩ කරනවා මගේ සංකීර්ණ ජීවිතෙත් එක්ක. වැඩිහිටි නිවාසවල තමයි අමන්ත වැඩි දෙනෙක් අති විශාල ප්‍රමාණයක් මැරුණා. අපේ එහෙම වුණේ නැහැ මේ රටේ. එතකොට අපේ වයෝවෘද්ධ දෙමව්පියෝ තාම ජීවතුන් අතර ඉන්නවා. ඒ තෘප්තියම ගැන හිතලා, ඒ අපිට ලැබිච්ච ලාභය ගැන හිතලා, අපිට නොලැබිච්ච දේ ගැන නොහිතා මේ වෙලේ ජාතියක් විදිහට අපි 30 වසරක් යුද වැදිච්ච දේශයක් මේ. අපිට නොයේ කඩුපාඩුකම් තිබුණා. මට මතකයි 88 89 කාලේ රටේ තිබිච්ච ව්‍යසනත් එක්ක වෛද්‍යවරු අවුරුදු 4ක් විතර විශ්වවිද්‍යාල වහලා තිබුණා. ඒක එහෙම කිසිම තර්ජනයක් නැහැ මෙතන. ඒ වගේ මහා කාලයක් ගැන අපි කතා කරන්නේ. හැබැයි හෙට උදේ, අනිද්දා උදේ මේ අපේ නැති වෙච්ච ආර්ථිකය, පෞද්ගලික ආර්ථිකය මං කියන්නේ, හොයාගන්න කියලා එහෙම කටයුතු කරන්න නැතුව වැඩ කරන්න ඕනේ. හැබැයි අනිත් පැත්තෙන් ඔබ කිව්වා වගේ එදිනෙදා දෛනික ජීවිතයේ වේතනය හොයාගන්න කෙනා වැඩට යන්න ඕනනේ. ඒකෙපයි කෙනෙක් නෙමෙයි මං කියන්නේ. ඒ යනකොට අන්න අතෙන්දි තියෙන හරි සරල කාරණයක් කරන්න. මොකද්ද? අර සාධක දුරස්ථ කරන්නේ. බැරි නෑනේ. ඊළඟට තමන්ගේ ශාරීරික අතසෝදන එක. මේ දෙක තමයි මූලික දේ. ඊළඟට
ආවරණයක් පැලඳීම මම මේ ගෙනෑවා ඇත්තටම මම මේ දවස්වල මේ සටන් පාඩයක් දියත් කරලා තියෙන මම සහ අපි කියලා කිව්වොත් වැඩිය හොඳයි අපේ වැඩේ අපේ අතේ අපේ වැඩේ අපේ අතේ කියලා මේකේ පැහැදිලි ලෙස කියලා තියෙන 1 2 3 1 අතසේදීම 2 ශාරීරික දුරස්ථකරණය 3 මුඛ ආවරණය මේ 3 එතකොට ඒක අපි කියනවා ගෙදරින් පටන් ගමු වැඩබිමට ගෙන යමු සමාජය සුරකිමු මෙන්න මේ මේ දේ කරන එක තමයි රටේ ජනතාවගේ ප්‍රධාන යුතුකම් වගකීම මේකේ පාර්ශව කරුවන් බවට පත් විය හැකි හමුදා නිලධාරියා කරන යුතුකම් කරන්න බැරි වෙච්ච සාමාන්‍ය ජනතාවට කෘතඥශීලී ජනතාව ඉන්න මේ රටේ ඒක ගැන ආදරයෙන් ගෞරවයෙන් කතා කරන්න. සුව විරුවන් කරන කටයුත්ත ගැන ආදරයෙන් ගෞරවයෙන් භක්තියෙන් කතා කරන්න උදවිය ඉන්න. ජනාධිපතිතුමා ඇතුළු දේශපාලන නායකත්ව දීපු මේ නිවැරදි ප්‍රවේශය ගැන ගෞරවයෙන් කතා කරන්න අය. අන්න ඒගොල්ලන්ට මහඟු අවස්ථාවක් ලැබිලා තියෙන පාට පක්ෂ දේශපාලන ආගම ජාති කුල ભેද වලින් තොරව තමන්ගේ භූමිකාව අතට ගන්න. තමන්ගේ යුතුකම ඉෂ්ට කරන්න. තමන් බලගැන්වෙන්න මේ තමන් බලගැන්වීම අපි ඉස්සරහට කතා කරමු අතිශය වැදගත් දෙයක් මොකද ජනතාව තේරුම් ගන්න ඕන ජනතාව බලගැන්විලා තමන්ගේ යුතුයකම අතට ගත්තොත් මේ ගිය ගමන තහවුරු කරන එක හරි ලේසි එතෙන්දී මම විශේෂයෙන් කියන්න ඕන අපි ජාතියක් විදිහට ඒ වගේ අවස්ථාවල් කීපයක් අතෑරපු ජාතියක් මේ වෙලේ ඒවයිනුත් පාඩමක් ඉගෙන ගන්න විශේෂයෙන් තරුණ පරම්පරාවට. ගෙදර දුවා දරුවට උසස් පෙළ කරන්න බලන් ඉන්න විශ්වවිද්‍යාලයට යන්න ඉලක්ක තියන් ඉන්න දරුවට. අන්න ලොකු භූමිකාවක් තියෙනවා. අම්මා තාත්තා වැරද්ද කරත්. තාත්තා අත හෙදුවේ නැහැ. අම්මා අත හෙදුවේ නැහැ. අල්ලපු ගෙදර කෙනා කරේ නැත්තම්. නැන්දා ඔයා කරේ නැහැ වැරදි. මුඛ ආවරණයක් නැත්තම් මේක වැරදි. රණ්ඩු වෙන්න නෙමෙයි. තමන්ගේ භූමිකාව කියන්නේ ඒකයි. ඒක සංයමයෙන් මතුරන්න ඕන දැන්. මන්තරය මොකද්ද මේ මත්ම කළා. දැන් මෙහෙම ගන්නකෝ ආමන්ත දැන් අපි දන්න දෙයක් නේ දැන් මේ මේ මේක සමාජ අපි කිව්වා දැන් කොරෝනා උවදුර අර පොකුරු වලට සීමා වෙලා ඒක නවත්තලා තියෙනවා. මේක සමාජයට ගිහින් නැහැ. ඒතර සමාජයට යන එක වළක්වන්න අවසාන භූමිකාව කවුරුවතද තියෙන්නේ රටේ ජනතාවට. දැන් මට මෙන්න මේකට උත්තර දෙන්න. දැන් මම මගේ සෞඛ්‍ය ගැන මට අයිතියක් තියෙනවානේ. සෞඛ්‍ය ගැන. අපේ පවුලේ සෞඛ්‍ය ගැන මට අයිතියක්. අපේ පාරේ සෞඛ්‍ය ගැන මට අයිතියක් තියෙනවා. අපේ ගමේ සෞඛ්‍ය ගැන අයිතියක් තියෙනවා. ඒකට තර්ජනයක් වෙන විදිහට කෙනෙක් කටයුතු කරනවා නම් ඒකට සාමකාමී ලෙස එරෙහිවීමේ යුතුකම වගේම මට තියෙනවානේ. අයි මේ අපේ ජීවිතත් එක්කනේ සෙල්ලම් කරන්නේ. ඔව්. එතකොට විශේෂයෙන් අපි දැක්කනේ අර ජායල මත්ද්‍රව්‍ය පාවිච්චි කරන සමාජ ස්තරයක් මේ රටේ ඉන්න ඕනේ. ඒක පිළිලයක්. ඒක මම කියනවා එක පැත්තකින් මේ ජාතීන් විනාශ කරන එක ආමන්ත මේ කුමන්ත්‍රණ ඇතුලේ මේවත් ආවුද? මේ මාතෘතුමනි අපි ඔය කතාව වෙනමම කතා කරන්න ඕන. මත්ද්‍රව්‍යත් එක්ක කියන කතාව වෙනමම කතා කරන්න නිසා අපි ආපහු එතෙන්ට එමු. මේ වෙලාවේදී අපි විරාමයක් ලබා ගන්න ඕන. ඉතින් මේ දක්වා කරපු කතාවේ අවසාන ඵලය ඔබට ආපහු මතක් කරනවා නම් ඒ තමයි මේ වෙලාවේ ඉවසන්න තමයි තියෙන්නේ. මොකද වෙන වෙන විකල්පයක් නැහැ. ඉවසීමෙන් බොහොම හැමීට අපි මේ තත්ත්වය ජයගමු. මොකද දැන් ඉතම පැහැදිලිව මහාචාර්යතුමා කිව්වා වගේ පාලනය කරලා දීලා තිනවා. මේක ඉවසීමෙන් ඉමු ආර්ථික අපහසුතාව තියෙන එක ඇත්ත. සමහර අයට ගෙවල් කුලී ගෙවා ගන්න බැරි එක ඇත්ත. ගෙවල් හිමියාවිල්ලා කරදර කරනවා ඇති. මේ ප්‍රශ්න ඔක්කොම තියෙනවා ඇති. සමහරට ෆෝන් එක ආන්සර් කරන්න නැතුව ඇති. ගෙවල් හිමියා සල්ලිල නිසා මාස දෙකකින් ගෙවල් ඇති. මේක ප්‍රශ්න ගොඩාක් තියෙනවා ඉන්නවා. ඒ සියල්ල අපි දන්නවා. ඉතින් ඒ සියල්ල ඉවසගෙන අපි සමස්ත සමාජයට මම මේ කියන්නේ ගෙවල් හිමියන්ටත් එක්ක ඒ වගේම හැමෝටම පොදුවේ කියන්නේ අපි තව චුට්ටක් ඉවසගෙන මේ ගමන යමු. එතකොට අපිට ජයග්‍රහණ හොයාගන්න ඉතා ඉක්මනින් පුළුවන් වෙවි අනිත් රටවල් වලට කලින්. මද විරාමයට කියලා නැවත මේ කතාබහට එකතුමු. COVID-19 තත්ත්වය පාලනය කිරීමේදී
ශ්‍රී ලංකාව කොයිතරම් සාර්ථක වුණාද කියනවා නම් මා හිතන්නේ ඉතාමත්ම ඉක්මනින් නැවත ජන ජීවිතයට අවතීර්ණ වෙන්න පුළුවන් පරිසරයක සකස් වෙලා තියෙන එකම රට ශ්‍රී ලංකාවද කියලා හිතන්න පුළුවන් සමහරලාට. මොකද සමහර රටවලට තාම කොයි විදිහටද රට විවෘත කරන්නේ අර්ධ වශයෙන් හෝ කියන එක හිතාගන්න බැරි තත්ත්වයකට පත් වෙලා ඉන්නවා. ඒ වගේම තවත් සමහර රටවල් ඔහෙ යන්න දීලා අතහැරලා ඉන්න තත්ත්වයකට පත් වෙලා තියෙනවා. මං කියන්නේ රටවල් වගකීම් රහිතව ක්‍රියා කරනවා නේ. නමුත් කර කියාගන්න දෙයක්කින් තොරව පාලනයෙන් ගිලිහිලා තියෙනවා. නමුත් අපේ රට ඒක පාලනය කරන්න පුළුවන් මට්ටමේ හැම වෙලේම තියාගෙන ඉන්නට අපේ බලධාරීන්ට හැකියාවක් ලැබුණා. ඒ නිසාම දැන් සමාජය නැවත විවෘත වෙලා තියෙනවා. අර්ධ වශයෙන් නැත්තම් බොහොම ක්‍රමක්‍රමී විවෘත වෙමින් පවතිනවා. ඇඳිර නීති යටතේ පවා ජන ජීවිතය ක්‍රමක්‍රමෙන් ගලාගෙන යන්නට අවශ්‍ය ප්‍රතිපාදන නැත්නම් අවශ්‍ය පිළිවෙල සකස් වෙමින් පවතිනවා. මේ වගේ තත්ත්වයක් යටතේ අපි කොහොමද සහයෝගය ලබා දෙන්නේ? අපි කොහොමද වඩා ඉක්මනින් ජීවිතය යථාර්ථයට පත් කර ගැනීම සඳහා අපේ කාර්යභාරය අපේ වගකීම ඉෂ්ට කරන්නේ කියන එකයි අපි කතා බහ කරමින් සිටියේ. තව පොඩ්ඩක් අපි මේකේ සමාජ විද්‍යාත්මක පැත්තට යමු. මොකද වෛද්‍ය විද්‍යාත්මක පැත්ත මේ වෙනකොට අපි බොහෝ කතා බහ කරලා තියෙනවා. මේ වෙලාවේදී වඩා වැදගත් වෙන ඔබතුමාට මනෝ වෛද්‍ය විද්‍යාව පිළිබඳව පසුබිමක් තියෙන නිසා දැන් අපි මුලින්ම කිව්වන අර ඉදා වේල හොයාගන්න බැරි දවසේ කුලීකරුවා දැඩි අපහසුතාවකට පත් වුණා කියලා දැන් ඔහුගේ තත්ත්වය යථාතත්ත්වයට පත් වෙලා තියෙනවා. මොකද සමහර දිස්ත්‍රික් වලට රෝගේ පැතිරෙන්නට මිඩ දුන්නේ නැහැ ආරක්ෂා කරලා. ඒ නිසා දැන් ඒ ජනතාව තමන්ගේ දෛනික වැඩේ කුලී වැඩේ හොයාගෙන ආපහු ක්‍රමක්‍රමයෙන් තමන්ගේ යථාතත්ත්වයට පත් වෙමින් සිටිනවා. දැන් මේකේ අර අපි මේක රැල්ලක් විතර ගත්තොත් එහෙම මේක දැන් ඇවිල්ලා තියෙන්නේ පහළ මධ්‍යම පන්තියට. ඒ කියන්නේ මාසෙ යම්කිසි වැටුපක් අරගෙන ඒකෙන් ගෙවල් කුලී ගෙවල ලයිට් කුලී ලයිට් බිල ගෙවල වතුර බිල ගෙවල දරුවෝ ඉස්කෝලේ යවලා සමාහලට වාහනයකුත් ලීස් කරලා තියෙනවා. ඔන්න ඔය අයට තමයි දැන් ලොකු මානසික පීඩනයක් අත්වෙලා තියෙන්නේ. මෙන්න මේ කොට්ටාසයට මේ වෙලාවේ අපිට මොකද කියන්න පුළුවන්? ඔව් මෙහෙම ගමුකෝ. දැන් ඔබතුමා කිව්ව දේ මම නිෂේධ කරන්නේ නැහැත්. අපි මේක හරියට තේරුම් බේරුම් කරගන්න ඕන. දැන් ඔය කියන අභියෝගේ තියෙනවා. දැන් එතකොට අපේ යුතුකම වගකීම මොකද්ද? ඒ කණ්ඩායමට ඒ සමාජ ස්තරයට මේ අභියෝගයට මුහුණ දෙන හැටි තේරුම් කරලා දෙන නිසා මම ටිකක් පුළුල් ප්‍රවේශයකට එන්නම්. ඔබතුමා අහලා තියෙනවනේ කිසා ගෝතමී තමන්ගේ දරුවා මැරුණම බුදුහාමුදුරගාවට ගෙනිච්චා. ජීවිතේ ඉල්ලුවේ ආයි දෙන්න බෑනේ. ඒක ඇත්ත කතා. හැබැයි බුදුරජාන් වහන්සේ ඒක කියන්නේ නැතුව මොකද්ද කිව්වේ? ගිහිල්ලා මැරෙච්ච නැති ගේකින් අබ අරන් එන්න කිව්වා. එතකොට කිසගොතමි ගිය තනින් තැනට ගියා, තනින් තැනට ගියා, තනින් තැනට ගිහලා පසක් වුණා. මැරිච්ච නැති ගෙවල් නැහැ, මරණය මේක අහිමි වීමක්, මේකට මුණ දෙන්න ඕන කියලා. මම මේ කියන්න හදන්නේ අපේ ජීවිතය ඉතාම සරල ලෙස ගත්තම ඉතාමත් වැදගත් ත්‍රිත්වයක් තියෙනවා. අපි හිතන හැටි, අපිට දැනෙන හැටි සහ අපි කටයුතු කරන හැටි. සිතිවිලි තමයි මූලික වෙන්නේ. ඒ සිතිවිලි වලට අනුරූප හැඟීම් තමයි ඇති වෙන්නේ. ඒකට අනුරූප චර්යාවක් තමයි ඇති වෙන්නේ. දැන් මේ සමාජ ස්තරය ගත්තහම ඒගොල්ලන්ගේ ජනිත වෙන සිතිවිලි මොකද්ද? සාධාරණ බයක්. අභියෝග වලට ආදායම අඩු වෙලා ලීස් එක කාර් එකේ. දැන් ඔන්න ඔතෙන්දී අපි හිතන හැටි ටිකක් වෙනස් කරන්න ඕන කියලා මම කියන්නේ. ආදායම අඩු වුණා වගේම වියදමත් අඩු වුණා පහුගිය කාලේ. ඒක තමයි ඇත්ත කතාව. ගෙවල් දොරවල් තුල සිට ඉඳීම තුල අපි කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපේ පරිභෝජනය අඩු කිරීම තුල අපේ ගමන් බිමන් අඩුවීම තුළ අපේ විනෝද ගමන් යෑම අඩුවීම තුළ ඒතිය සමහරවිට මල ගෙදරකටවත් යන්න බැරි වුණා. එතකොට ඒක තුළ වියදමුත් අඩු වෙලා තියෙනවා. මම කියන්නේ මේ ප්‍රශ්නේ අවතීර්ණ වෙලා ආයි දකින්න ඕන හැටි. එතකොට විශේෂයෙන් ඔය කියන සමාජ ස්තරයට යම්කිසි අහිමිවීම ප්‍රමාණයක් එනවා ආර්ථික අභියෝග. දැන් ඒක කළමනාකරණය කර ගැනීම සඳහා තමයි ප්‍රවේශ වෙන්නේ. දැන් සමහර කොටසකට මේ සමාජ ස්තරයේ වෙන රැකියාවල් හොයන්න පවා තමන්ට නොගැලපෙනවයි කියලා හිතන. ඔව්. සිද්ධ වෙන්න පුළුවන්. මම අන්න එතෙන්දී අර අපි හිතන ක්‍රමේ වෙනස් කරනවා. දැන් මම වෛද්‍යවරේ. මම මහාචාර්යවරේ. හැබැයි මහයි මගේ බිරිඳයි හැමතිස්සෙම කතා වෙන දේ තමයි අමන්ත අපිට මේ අද තියෙන සේරම නැති වුණත් අපි හෙට ඉඳලා ආයි ජීවිතයක් පටන් ගන්න චිත්ත ධෛර්යය තියෙනවා. මම කියන්නේ ඒක අපි ඇති කරගන්න ඕන මේ වෙලේ. ඇති කරලා අපිට බලන්න සිද්ධ වෙනවා. හරි මේ සිද්ධ වෙච්ච කලබගෑනිය
මට විතරක් නෙමේ තව ගොඩ දෙනකොට වෙලා තියෙනවා එකතුල අභියෝග තියෙනවා දැන් අන්නේ අර්බුද කළමනාකරණය කිරීම ගැන ප්‍රවේශමෙන් කටයුතු කරන්න සිද්ධ වෙනවා සමහර අයට මම කියන්නේ ඒක හොඳම දේ නෙමේ ලීස් කාර් එක ගත්ත කෙනාට ඒක ගෙවන්න බැරි අභියෝගයක් ආවත් ඒක සීස් කරනකන් ඉන්නේ නැතුව ඒ ප්‍රොසෙස් හැබැයි මම හිතන්නේ ලීසින් වලට සහනයක් ලැබිලා තියෙනවා නෑ සහන ලැබිලා තියෙනවා මම කියන්නේ ගොඩක් සහන මම කියන්නේ දැන් මේ මේක එක පැත්තකින් අපි කිව්වා ඔව් කාලයක් කියයි හැබැයි මේ කාලය ඇතුළත අපි කලමනාකරණය කරගෙන ආපස්සට නොගිහින් මේකෙදි අපි කැමති වුණත් නැතත් අවම ඩැමේජ් එකක් තියෙනවනේ බලපෑමක් ඔව් ඒ අපිට තියෙන මේක තියෙන නිෂේධනීය බලපෑම අවම කරගන්න තමයි අපිට සිද්ධ වෙන්නේ බින්දුව කරන්න බෑ මරණ බින්දුව කරන්න බැරි වුණා නමයට නැවැත්තුණා රෝගීන් 800 ගානට 900 ගානට නැවැත්තුවා අවම කරගත්තා අන්න ඒ අවම එතකොට මේ අර්බුදය තුළ මේ අපි කියන මධ්‍යම පන්තියටත් මූණ දෙන්න වෙන පෞද්ගලික පුද්ගල සහ පවුල් ඒකක ඇතුළ වෙන පාඩුව අවම කරන් ඊට පස්සේ මේ අභියෝගය හරහා කොහොමද නැගිටින්නේ කියන එක ඒකට ඇත්තටම මම විශ්වාස කරනවා වැදගත්ම දේ තමයි විශේෂයෙන් මනස පිළිබඳ හදාරපු කෙනෙක් විදිහට අර මං කියපු බලගැන්වීම හිතන ක්‍රමය වෙනස් කිරීම දැන් දුරුමුක වුණාම දැන් අපි හිතමු මෙහෙම මේ ලෝන් තියනවා මෙහෙම තියනවා කොහොමද කරන්නේ කියලා අපි මානසිකව කඩා වැටුනොත් අපි නවතිනවා අපි පස්සට යනවා හැබැයි මේක එහෙම නැහැ කියලා සුරංගනා ලෝකෙක ඉන්න නෙමෙයි තියෙන අභියෝගයක් ඒක ගැන කල්පනා කරලා කෙටි කාලීන මධ්‍ය කාලීන දීර්ඝ කාලීන සැලසුම් හදාගෙන අලුතෙන් හිතලා වෙනත් ආදායම් මාර්ග හදන හැටි හිතලා වෙන රස්සාවල් සමහර විට වෙනම ආකාරයක රස්සාවල් මොකද අභියෝග තුල තමයි අමන්ත මිනිස්සුන් කොටසක් පරදීලා අතහැරලා යයි හැබැයි ඉතුරු කොටස දා. එතකොට තමයි මට වැදගත් දෙයක් කියන්න තියෙන්නේ මම පරිශකයක් වශයෙන් දන්න දේ තමයි අපි ලාංකීය ජාතිය රෙසිලියන් නේෂන් එකක් කියලා අපි කියන උරුත්තු දෙන්න හැකියාව තියෙන. මාචාර තමයි අපිට ප්‍රවෘත්ති ප්‍රකාශයට යමු නෝනේ. අපි ප්‍රවෘත්ති අහලා නැවත මේ කතා බහට එකතුමු. කොහොමත් යන්න එපා මේ ප්‍රවෘත්ති වලින් පස්සේ අපි ආපහු මේ ගැන කතා කරනවා. විශේෂයෙන්ම අර අපි ඉස්සලා කතා කරන ඇවිල්ලා නවත්තපු දෙයක් තියෙනවා මේ මද්ද්‍රව්‍ය කියන తত্ত্বය නැත්තම් මද්ද්‍රව්‍ය භාවිතය කියන తত্ত্বය අපි කොහොමද වළක්වාගන්නේ මේකත් එක්ක කොරෝනාල් තියෙන සම්බන්ධතාවය මොනවාද මේ දේවල් කතා කරන නිසා කොහොමත් යන්න එපා. රුපියල් 249 එකට දැන් unlimited YouTube dialog 4G video blaster අදම ඇක්ටිවේට් කරගන්න. අයිබෝවන් ඔබ එක්වන්නේ ජාතික රූපවාහිනී පැන් ටයිපොත් ප්‍රකාශයත් සමඟයි. ප්‍රථමෙන්ම අවධානය දේශය පුවත් වෙත. කොළඹ බණ්ඩාරනායක ප්‍රදේශය සහ ජයල සුදුවැල්ල ප්‍රදේශය අද උදෑසන සිට හුදකලාතත්වෙන් ඉවත් කර තිබෙනවා. යුද හමුදාපති ලුතිතන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසන්නේ කොරෝනා වෛරස තත්වෙන් හුදකලා කර තිබූ සියලු ප්‍රදේශ මේ වන විට විවෘත කර ඇති බවයි. විශේෂයෙන්ම අද දිනේදී අවසාන වශයෙන් හුදකලාවට ලක් කළ තිබූ බණ්ඩාරනායක මාවත සහ ජයල සුදුවැල්ල ප්‍රදේශයත් මුදාහැරුම් ලැබුවා. මේ අනුව ශ්‍රී ලංකා තුළ කිසිදු ගාමානයක් ග්‍රාමයක් හෝ නගරයක් හුදකලාවට ලක් කළ නැහැ. සියලුම ප්‍රදේශ නිදහස් කරලා තිබෙනවා. ශ්‍රී ලංකා තුළ ඊයේ දිනේදී ආසාදිතයන් දස දෙනෙකු සොයාගනු ලැබුවා. කොවිඩ් ආසාදිතයන් ඒ දස දෙනාගෙන් 8 දෙනෙකු ශ්‍රී ලංකා නාවික හමුදාවේ වීරෝදාර රණවිරුවන්. ඒත් එක්කම 2 දෙනෙකු ඇවිල්ලා උන්ගේ පවුල්වල අයවලුන් හැටියටයි ඕනුත් නිරෝධායන වෙමින් සිටින අයවලුන්. ඒ අනුව ශ්‍රී ලංකා තුළ මේ දක්වා 924 දෙනෙකු කොවිඩ් ආසාදිතයන් හැටියට සොයාගන්න ලැබුවා. නමුත් ඉන් වැදගත් වෙන්නේ 445 දෙනෙකුම සම්පූර්ණ සුවය ලබා නිවෙස් බලා ගොස් තිබෙනවා. තවදුරටත් ශ්‍රී ලංකා තුළ ආසාදිතයන් හැටියට ඉන්නේ 470ක් පමණයි. දැන් අවධානය විදෙස් පුවතක් වෙත. කොරෝනා වෛරසය හේතුවෙන් ලොව තව දුරටත් වැඩිම බලපෑමට ලක්ව ඇති රට ඇමරිකාවයි. ඉකුත් පැය 24 තුළ එරටින් වාර්තා වූ කොරෝනා මරණ සංඛ්‍යාව 1715ක්. ඉකුත් පැය 24 තුළ ඇමරිකාවෙන් වාර්තා වන කොරෝනා ආසාදිතයින් සංඛ්‍යාව 27246ක්.
ඒ අනුව එරට සමස්ත කොරෝනා ආසාදිතයින් සංඛ්‍යාව 14,57,000 ඉක්මවා ඇත්තේ සමස්ත මරණ සංඛ්‍යාව 86,000 ඉක්මවා ඇති පසුබිමකයි. අමරිකාවේ වෛරසය ආසාදනය වූ 318,000කට අධික පිරිසක් සුවය ලබා සිටිනවා. යළිත් හමුවෙමු මිළඟ පැය පුවත් ප්‍රකාශයත් සමගින්. කටකතා මිත්‍යා නැති ජාතික පුවත් වාර්තා කරන රූපවාහිනී ප්‍රෝග්‍රෑම් අපි අටට සූක්ති බලමු. COVID-19 නැත්නම් COVID-19 තත්ත්වයටදී මුළු ලෝකෙම අර්බුදයට ලක් වෙද්දී සමහරට ලෝක සිතේ මේ සමහර අය අවධානය යොමු නොකරපු රටක් වන ශ්‍රී ලංකාව මේ ලෝකයේ තුල කැපිපෙන්න පටන් ගත්තා. ඒ කැපිපෙන්න පටන් ගත්තේ ශ්‍රී ලංකාව මේ වළක්වා ගැනීමට කරන ලද ක්‍රියාමාර්ගය නිසා. ඒ වගේම එහි සාර්ථකත්වය නිසා. එහෙම බැලුවට පස්සේ දැන් අපි මේ පාඩුව ගැන කතා කරා, ජන ජීවිතේ චාහනිය ගැන කතා කරා, අපේ ආදායම අඩු වීම ගැන කතා කළා. ඉතින් මම පුංචි උදාහරණයක් ගැන මට තප්පර කීපයක් දෙන්න ලෝකෙටම මේ කොයිතරම් බලපෑවද කියනවා නම් ලෝකේ ඔලිම්පික් ක්‍රීඩාවලලක් අහෝසි කරලා හෝ කල් දාලා නැහැ දෙවන ලෝක යුද්ධෙන් පස්සේ. ඉතින් ජපානයේ ඒක කරන්න සිද්ධ වුණා මේ වතාවේදී ජාත්‍යන්තර ඔලිම්පික් කමිටුවත් එක්ක කතා කරලා බොහොම අකමැත්තෙන් කරන්න සිද්ධ වුණා. මම කියනවා ජපානයේ සඳහා වියදම් කළ තියෙන මුදල ජපානයෙන් ට්‍රිලියන 1.3ක්. එය ඇමරිකානු ඩොලර් බිලියන 12.6ක්. ඉතින් මේ වගේ ලොකු අර්බුදයක් ඉන්න අවස්ථාවක අපි කොහොම හරි එදා වේල ජාමේ බේරගෙන ඉන්න පුළුවන් තත්ත්වෙන් හෝ අපි මේ රටට එහෙම තත්ත්වයකට පත් නොවන විදිහට බේරාගත්තා. ඉතින් ඒ නිසා බැලුවට පස්සේ ලංකාව ලෝක සිතේ මේ ආපහු සටහන් වෙලා තියෙනවා, නැත්තම් රිස්මතු වෙලා පේන තත්ත්වයකට පත් වෙලා තියෙනවා කියලා. මට පුදුම නායක ගැන මම කියන්නම් ඇයි කියලා. ඔබතුමා ඉතාමත්ම නිවැරදි ප්‍රවේශයකට ආවා. අපි මෙතන දකින්න ඕන අපිට නැති වෙච්ච දේවල් නෙමෙයි, අපි මොන තරම් ජයග්‍රහණයක් ලබා ගත්තද කියලා මේක පාණය කළා. මොකද මේක මිටදී මහා විනාශකෙන් කෙලවර වෙන්න තිබිච්ච තත්ත්වයක් ලෝක අර්බුදෙත් එක ගත්තා. ඒකට බලපාපු ප්‍රධාන කරුණු තුනක් තිබ්බා. මම පටන් ගන්නම් වැදගත්ම, ඒ කියන්නේ අනුපිළිවෙලට නෙමෙයි මම මේ කතා කරන්නේ. එකක් තමයි මම එංගලන්තයේ රස්සාව කරන, එංගලන්තයේ වැඩිදුර අධ්‍යාපනය ලැබපු, හැබැයි සෞඛ්‍ය වෛද්‍ය නිලධාරියෙක් වශයෙන් ලංකාවේ රස්සාව පටන් ගත්ත වෛද්‍යවරයෙක්. අපිට තිබුණ ප්‍රධානම දැවැන්තම වාසිය තමයි අපේ සෞඛ්‍ය ක්‍රමය. මොකද්ද සෞඛ්‍ය ක්‍රමය? අපේ තියෙන හොඳ රෝග වැළැක්වීමේ සේවාවක්. ඒක ආකෘතියනේ. ආකෘතියක් රෝග සුව කිරීම. මේක රෝග වැළැක්වීමේ සේවා. දැන් සුව කිරීමේ සේවාව ගැන නම් අපේ රට දන්නවා. ඒක නිසා මම ඒක ගැන ගොඩක් කතා කරන්න එකත් කතා කරනවා. වැළැක්වීමේ සේවාව ගත්තම මන්ද දැන් අපිට තියෙනවා, අපේ ඉන්නවා
මේ බෝවන රෝග සහ ඇත්තටම ඒගොල්ලන්ට කියන්නේ බෝවන රෝගමත් නෙමෙයි ප්‍රජා සෞඛ්‍ය විශේෂඥවරු මං කියන්නේ සාමාන්‍ය වෛද්‍යවරු නෙමෙයි විශේෂඥවරු ශල්‍ය වෛද්‍ය වගේ ළමා රෝග වෛද්‍ය වගේ නාරි වේද රෝග වෛද්‍ය වගේ ප්‍රජා සෞඛ්‍ය විශේෂඥ වෛද්‍යවරු 130ක් විතර රජයේ සෞඛ්‍ය සේවා පද්ධතිය ඇතුලේ නමුත් සමස්තය 160ක් 70ක් ඉන්න විශ්වවිද්‍යාල පද්ධති තුල ඒ විශේෂඥය ඊට පස්සේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරිවරුන් ඉන්නව 600 ගානක් ඒ වගේම මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු ඉන්න 1500කට එහා පැත්තේ පෞල් සෞඛ්‍ය නිලධාරීන් ඉන්නවා හැම ජනගහනෙම 3000කට 5000කට එක්කෙනෙක් ඉන්න දැවැන්ත රෝග වැළැක්වීමේ සේවාවක් ඒ රට පුරා විසිරිත මධ්‍යගතව ගත්තාම අපේ තියෙන වසංගත රෝග වැළැක්වීමේ විශේෂ අංශයක් වසංගත රෝග විශේෂඥයෙක් ඉන්නවා ඒ වගේම නියෝජ්‍ය සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරියක් ඉන්නවා එතකොට මේ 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 ක්‍රමවේදේ ඇත්තෙන්ම මේ තරම් පැහැදිලි ලෙස එංගලන්තෙත් නැහැ. එතකොට ඒක තමයි අපිට තිබිච්ච දැවැන්තම ශක්තිය. එතකොට මේ කොරෝනා කාලෙදි විතරක් නෙමෙයි සාමාන්‍ය ජන ජීවිත කාලය ඇතුළත මේ සෞඛ්‍ය වර්ධනදානේ මේ PHI මහතුරු බෝවන රෝග සරම්පද පැපොලද මම මේ 1980 වැඩ කරන කාලෙත් අපි කොළ කඩදාහි කියලා සුමානකට සැරයක් මේ වාර්තා වෙන. ඒ දැල තිබ්බා. ඒ දැල දැක්කේ නැහැ. ඒකෙන් තමයි ලෝකේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ මේ ප්‍රතිශක්ති කරන ඉලක්ක තියපු එකට හඹාගෙන ගිහින් අපේ රටේ ඉලක්ක ළඟා කරගත්ත ඉස්සර ඔය ත්‍රිත්ව වෙන්නත වගේ දේවල් වල එහෙම පද්ධතියක් තිබ්බා. ඒක තමයි අපේ දැවැන්තම ශක්තිය. දෙක, ඒ රෝග වැළැක්වීමේ සේවාව රජයෙන් නොමිලේ කරපු දෙයක්. ඒක පෞද්ගලික අංශයට කරන්න බෑ. මොකද එතන ලාභයක් නැහැ. ඔව්. එතකොට ප්‍රතිකාර සේවය ගත්තාම උනත් මෙතෙන්දී දැන් බලන්න වැලි කන්දේ රෝහලක් තියෙනවා. දැන් IDH එක ගැන අපි දන්නවා කියමුකෝ. IDH එක කාලය ඇතුළත වැලි කන්දේ. කාතන් කුඩිය ලෙඩ්ඩු වෙන්නේ නැහැ කොළඹට. කාතන් කුඩිය ලෙඩ්ඩු වෙවන්න ඕනේ නැහැ. ඒගොල්ලෝ ප්‍රතිකාර කරේ මඩකලපු දිස්ත්‍රික්ක ඇතුලේ. මේ වගේ මේ සෞඛ්‍ය පද්ධතිය තමයි දැවැන්තම අපේ තිබිච්ච ශක්තිය. ඒක නිසා ඒක මම කොන්දේසි විරහිතව රකිනවා. ඒක වැදගත්. දෙක තමයි සුවිශේෂම දේ මුළු ලෝකෙම ඊශ්‍රායලේ ඇරුණම ඊශ්‍රායලෙ මේ තරම් හොඳට කරාද මන් දන්නේ නැහැ වගුවේ එක කියලා කිව්වට අපේ ත්‍රිවිධ හමුදාවල් මේකට බද්ධ කරපු එක. දැන් ඉස්සර PHI මහත්තුරු ගිහිල්ලා රෝගීන් හොයලා කරන වැඩේ අපේ බුද්ධ්‍යංශයෙන් අර මේ සුසංයෝගේ. මොකද මේක යුද්ධයක්නේ. කොරෝනා සටන කියන්නේ යුද්ධයක්. මොකද වෛරසය වේගෙන් පතිරුණා. මේකම ආරක්ෂක ලේකම්තුම හරිම ලස්සනට නාලිකාවක කිව්වා. එතකොට මේ මේ එකතු කිරීම තමයි ඊළඟට දැන් මේ හදිසි අවස්ථාවක් නිසා සමහර බලගැන්වීම් කටයුතු වලදී පොලිස් නිලධාරීන් හමුදා නිලධාරීන් මැදිහත් වීම මොකද මං කියන්නේ අර කලබගැණියක් තිබිච්ච තත්ත්වයක ව්‍යාකූලත්වයක් තිබිච්ච තත්ත්වයක නීතිය ක්‍රියාත්මක කරන අයත් මේකට මැදිහත් වීම අතිශය වැදගත් වෙනවා. මේ සුසංයෝගයේ දෙක තුන තමයි මේක කියන්න ඕන. මේක මේ අනවශ්‍ය ලෙස කෙනෙක් ඔය ප්‍රශංසා කරන ගරු ජනාධිපතිතුමාගේ නායකත්වය මං පැකිලෙන්නේ නැහැ පොඩ්ඩක්වත්. ඒක ගැන මොකද සුදුස්සට සුදුසු ගෞරවය ලබා දෙන්නේ නැත්නම් අපි මහ කුහක මිනිසු ටිකක් වෙනවා. ඒකෙදි එතුමාට තිබිච්ච ප්‍රධානම නිපුණතාවය තමයි යුද්ධයකට ආරක්ෂක ලේකම් වශයෙන් මැදිහත් වෙලා හිටපු දෙක. දෙක, එතුමා ලෝකේ දැකපු පුද්ගලයෙක්. එතුමාට දේවල් තාක්ෂණය. ඉතින් එතුමා නිවැරදි නායකත්වයක් දුන්නා තීන්දුව తీරන අරන් මං කියන්නේ නැවක් ගිලෙනකොට සාකච්ඡා කර කර ඉන්න බෑ. කාර්ය සාධක බලකායක් හදුවා. දැන් ඔබතුමා දන්න අපේ පළවෙනි රෝගියා අපිට හම්බුනේ ජනවාරි 28 චීන කාන්තාව. 27 වෙනිදා වෙනකොට මේ පූර්ව සෝදානමේ කමිටුවක් හදලා ඉවරයි මේ මේකට කටයුතු කරන කාර්යසාධක බලකායම්. දැන් සමහරු කියනවා මේ මේ ගුවන්තොට පොළවල් වෙහිවේ මාර්තු 18 කියලා. දැන් මමත් ඒ අතරතුරේ ආවා ගියා. 18 වෙනකොට වහපු නැති අදත් වහපු නැති ගුවන්තොට පොළවල් තියෙනවා. ඒතර බැහැුවා. ඔව්. ඒ කාලය තුළ යම් කිසි දිනක එළියට ගිහින් පොඩි ගැටලුවක් ඇති වුණා. ඒක අපි ඉගෙන ගන්න ඕන පාඩමක්. හැබැයි එතැන් සිට නිරෝධාන කටයුතු කරලා රෝග කියන්නේ නිරෝධානය තමයි ඒක. මමත් නිරෝධානය වෙච්ච කෙනෙක් 3504න් එක්කෙනෙක් නිරෝධානය කරා. ඊට පස්සේ ඒ අයගෙන් අපේ 3500න් 41 දෙනයි රෝගීන් බවට පත් වුනේ. ඒ කාලේ මේ පරීක්ෂණ කරන හැකියාව රටේ තිබුණ නැහැ. මොකද ගෝලීය සැපීමේ ගැටලුවක් තිබුණා. නමුත් ඒක අපිට අභාවාචක විදිහට බලපෑවෙත් නැහැ. 42 දින රෝග ලක්ෂණ ආවා. ඒ පරීක්ෂණ කරා, රෝහල් ගත කරා. හැබැයි ඊට පස්සේ වෙච්ච දේ තමයි මේ කට්ටියගේ පළවෙනි සහ දෙවෙනි සම්බන්ධතාවයන් තියන අය හඹාගෙන ගියා.
මං කියන්නේ නිවැරදි උපාය මාර්ගයක ප්‍රවේශයත් එක්ක කොරියාවට වගේ අපිට ටෙස්ට් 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 කරන්න පුළුවන් කමක් තිබුණා අපේ ෆැක්ටරි තිබුණේ නැහැ. හැබැයි දැන් වෙනකොට අර කටයුත්ත කරලා මේක සමාජයේ පැතිරිලා නැහැ. ඒතකොට දැන් මම කියන් ආවේ මෙන්න මේ තුන තමයි. මේ ත්‍රිත්වය තමයි මේක උනේ. දැන් එතෙන්දී ඒ විතරක් නෙමෙයිනේ. සුදුසට සුදුසු තැඳුන. දැන් මම ඊයේ පෙර දහන් හිටියා තව වැඩසටහනක හිටපු හමදාපතිතුමා තමයි වරාය දැන් බලධාරියා. ඒ වරාය කළමනාකරණය කරපු හැටි. කිසි අඩුපාඩුවක් නොවෙන්න. ඒතකොට ඊයේ පෙරේද දැන් අපේ සෞඛ්‍ය ලේකම්තුමා බවට පත් උනේ හමුදා නිලධාරී කෙනෙකුට ඒවට විවේචන තියන්න පුළුවන්. හැබැයි එතුමා වෛද්‍ය විශේෂඥයෙක් මට වඩා කනිෂ්ඨ වෛද්‍යවරයෙක් මම පෞද්ගලිකව දන්න කෙනෙක් යුද්ධය තුළ කටයුතු කරපු මහාද්දකින් ප්‍රමාණය. එතකොට මේ සුදුසු පුද්ගලයන් කිසි බයක් සැකක් නැතුව ඒ නායකත්වයන්ට ගෙනැල්ලා මේ කළමනාකරණය කළා කාර්ය සාධකණික මේකේ වැදගත් දේ තමයි මේ අර්බුදයේදී දේශපාලන අධිකාරිය කටයුතු කරේ සෞඛ්‍ය ප්‍රශ්නය ගැන බලලා විතරක් නෙමෙයි ආර්ථිකය ගැන බැලුවා ජන ජීවිතය ගැන බැලුවා ඒවට අවශ්‍ය කරන කටයුතු කරා. දැන් මෙතෙන්දී අපි විශේෂයෙන් මතක් කරන්න ඕන දෙයක් තියෙනවා. අර නියෝජ්‍ය පොලිස් අධිකාරි මේ පොලිස්පතිතුමා නියෝජ්‍ය පොලිස්පතිතුමා රජිත්‍රෝහණතුමා මම හරිම කැමති චරිතයක් මොකද එතුමාගේ කැපකිරීමත් එක්ක කියන දේවල්. එතුමා හරි සංවේගශීලීව කිව්වා මේ අවස්ථාව අර යුද්ධ කාලෙදී වගේ මේ රටේ ජනතාව කණ්ඩායම් දෙකකට බෙදලා තියෙනවා. දේශ ප්‍රේමීන් සහ දේශද්‍රෝහීන්. ඒ දේශ ප්‍රේමීන්ට ප්‍රමිතියේ වෙනස්කම් තියෙන්න බෑ. මේ රටට ආදරය කරන හැම කෙනාම එක තැනක ඉන්න ඕන. මොකද්ද? මේක අපේ රට. මේක අපේ රට. අපිට මට මතක් වෙන එතකොට අර නන්දි කඩාල ඔබතුමාට මතක ඇති අවසාන සටනේ. සිංහල ජනතාවට, දෙමළ ජනතාවට, මුස්ලිම් ජනතාවට විමුක්තිය ළඟා කර දීම සඳහා සිංහල මිනිසුන්ට විතරක් නෙමෙයි. අවසාන සටනේ හෙට මේ ලංකාවේ සිංහ කොඩිය ලැල දෙනවා කියලා දැක ජීවිත දීපු සිය ගන්නක් හිටියා අන්තිම සටන ඉවර කරන්න. ඒකළු දන්නවා ඒ සතුට භුක්ති විඳ කරවටක් මඩේ ලැගලා ඉඳලා එහෙම කරපු කැපකිරීම කරපු ජාතියක. එතකොට ඒ ප්‍රතිලාභ තමයි අපි මේ විඳින්නේ. දැන් මං ඇහුවා පහුගිය කාලේ දේශපාලඥයෙක් කියනවා මෙහෙම අත හොදන්න ගියොත් අල්ලේ රේඛා නැකේලු. තව කෙනෙක් කියනවා මේක මෙහෙම උනේ මේ සමකය නිසාලු. සමකය ළඟ පිටි රටක්. මං අහන්නේ ඇයි අපි මේ කුහක වෙන්නේ? ඇයි අපි මේ වගේ කුහකකම් මම කියන්නේ අපිට පුළුවන්කම තියෙන්න ඕන මේ අභිමානයෙන්නේ ගරු ජනාධිපතිතුමාටවත් අගමැතිතුමාට විතරක් නෙමෙයි ලාංකීය ජාතියක් විදියට. මම එංගලන්තයට ගියාම මමයි රස්සාව කරන්න නෙමෙයි මට ටෙලිෆෝන් එකේ ඊයේ කතා කරලා මගේ විශේෂඥයෙක් කියනවා උඹලට වඳින්න ඕන ජාතියක් නේ අපිට දැන් ඇවිල්ලා උගන්නපල්ලා කියලා. හරි? දැන් මගේ ගාව පහුගිය කාලේ හිටියා ඇවිල්ලා ප්‍රජා සෞඛ්‍ය විශේෂඥවරු 3 දෙනෙක් එංගලන්තේ මයිත් එක්ක වැඩ කරා. පහුගිය දා අපි මේ ප්‍රෝග්‍රෑම් එකක් කරා එකටත් ආවා. ඒ 3 දෙනා ආවේ එහෙන් ඉගෙන ගන්නනේ. නමුත් එහෙ මහාචාර්යවරු මේ කොරෝනාවට ඉස්සෙල්ලා ඒ අයට දුන්නා වෛද්‍ය ශිෂ්‍යයන්ට උගන්වන්න. මේ ලංකාවේ තියෙන ක්‍රමය හොඳයි කියලා. දැන් මං පෙරේදා කතා කරනකොට මගේ මහාචාර්යවරු කියනවා දැන් මේක ලියපන් සංගරාවල් වලට. හරි? ඔගොල්ලන්ගේ ඉහළ නිලධාරීන්ට වෙලා නැත්තම් ඔයා ලියන්න ඒගොල්ලෝ නමින් මේක ලෝකෙත් එක්ක බෙදන්න. එහෙම මේක හරහා ලොකු. ඉතින් එතකොට අන්න ඒ අභිමානය අපි කාටත් ගන්න පුළුවන් වෙන්න ඕන. අපි වෙනුවෙන් මේ කරිච්ච කටයුත්ත. ඒක නිසා ඒ වගේම ප්‍රධාන දැන් බලන්න අපේ මරණ 120ට 1යි. එතකොට ඇයි අපි මේ භූම දාන ගැන කතා කරන්නේ? ආදාහනේ බුඹ දාන. ඒ කියන්නේ දැන් එහෙම කතා කරන උදවියගේ තර්කෙ මොකද? තව මැරෙයි කියලා බලාපොරොත්තු වෙන්ද? මම වගකීමකින් කියනවා ජනතාව තමන්ගේ යුතුයකම ඉෂ්ට කරොත් තව එක මරණයකින්කටවත් ඉඩ නොතිය අපිට කටයුතු කරන්න පුළුවන්කම තියෙනවා. ඒක නිසා කේන්ද්‍රීය දේ කේන්ද්‍රීයයි. දැන් කතා කරන්න ඕන බුඹ දාන ආදාහනය ගැන නෙමෙයි. දැන් කතා කරන්න ඕන මොකද්ද? මේ ලැබපු ජයග්‍රහණ තහවුරු කරන්නේ කොහොමද? ඒකට දේශපාලන පක්ෂ කුල මල ආගම් ભેද වලින් තොරව අපි අවතීර්ණ වෙන්න ඕන කොහොමද? මේ ජයග්‍රහණ ඉස්සරහට ගෙනහිල්ලා ජන ජීවිතය සාපේක්ෂ ලෙස වේගවත් ආපහු පරණ තැනට ගේන්නේ කොහොමද? අන්න එතනට අපි කතා කරන්න ඕන. එහෙම නැත්නම් නොකෙරිච්ච දෙයට ආඩපලි කියලා නොලැබිච්ච දෙයට හඬා වැළපිලා දොස් නගලා ඇඟිලි දික් කරලා නෙමෙයි. ඒක අතිශය
අජිත් රෝහණ මැතිතුමා කියන වගේ ජාති ද්‍රෝහී ක්‍රියාවක්. එතකොට තමන් තමන්ගෙන් ප්‍රශ්න කරන්න ඕන, මම මේ වෙලාවේ පෙනී හිටින්නේ මේ රටට අතිශය ආදරය කරන දේශ ප්‍රේමියෙක් විදිහටද, එහෙම නැත්නම් මං හීනෙන් හරි ද්‍රෝහියෙක් බවට පත් වෙනවද, ඒ දෙක බෙදන්න ඕන කියන තමයි මම යෝජනා කරන්නේ. දැන් සමහරතර මේ ඔයගෙන හිතද්දි සමහරලාට පොඩ්ඩක් හාස්‍යජනකයි. මොකද මම එහෙම කියන්නේ, දැන් මේ මනුෂ්‍ය දේශපාලන ජීවියෙක් කියන නිසාම මොන දෙයක් තුලත් දේශපාලනයක් තියෙනවා. දැන් ලෝකෙ මම හිතන්නේ හැම රටකම වගේ එහෙමයි. මේ තත්ත්වය තවත් බොහොම කැපිලා පේනවා ඡන්දයක් ළඟ තියෙන රටවල. දැන් ඇමරිකාව ගත්තොත් එහෙම, ඇමරිකාවේ රජයට දැන් වෙලා තියෙන්නේ මේ කොරෝනා පරද්දන ජයග්‍රහණයට විරදන්නවට වඩා අනිත් පාර්ශ්වයන් උත්සාහ කරනවා. දැන් ජනාධිපතිවරණයෙන් ඩොනල්ඩ් ට්‍රම්ප් පරද්දන්න මේක පාවිච්චි කරන්න කොහොමද කියන එක. ඉතින් ඒ වගේම අවාසනාවට ලංකාවෙත් ළඟ ඡන්දයක් තියෙනවා. ඉතින් ඒ නිසා මේකේ දේශපාලන මුහුණර තව වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවක ඔබතුමා වෛද්‍යවරයෙක්, මානසික විද්‍යාව දන්නේ කෙනෙක්, මේ වගේ ලාවක ඒ දේ ගැන අපි කොහොමද කියන්නේ? ඔව්, මට පරණ දේශපාලන ඉතිහාසයකුත් තියෙනවානේ, වදකාගාරයකත් දුකෙන්ද පොමිනියක් විදිහට. ඒක නිසා මට ඒක සම්පූර්ණ අමතක කරලා කතා කරන්න බෑ. හැබැයි මම ශ්‍රී ලාංකිකයෙක් විදිහට තමයි මේක දකින්නේ. ඔබතුමා කිව්ව දෙයට පොඩි නිවැරදි කිරීමක් කරන්න ඕන. මොකද්ද? හැම රටකම දේශපාලඥයෝ එහෙම නැහැ. දැන් එංගලන්තයේ මේ ප්‍රශ්නේදී වෛද්‍ය විද්‍යාත්මකව අපිට වැඩිය පැරදුනාට එංගලන්තයේ දේශපාලකයෝ කුහක නැහැ, එක තැනක ඉන්නේ. ඔස්ට්‍රේලියාවේ එහෙමයි, නවසීලන්තේ එහෙමයි. ඒගොල්ලෝ තර්ක කරන්නේ නැහැ, අල්ලේ රේඛාවල්ම කෙන හැටි කතා කරන්නේ නැහැ. ඒක නිසා මම කියන්නේ ඒක වැරදි. දේශපාලන සටනකට ගිහිල්ලා කුලල් කා ගන්න හරි රටක් ඉතුරු වෙන්න ඕන, මිනිස්සු ඉතුරු වෙන්න ඕන. ඒක නිසා මම කොන්දේසිය විරහිතව කියන්නේ රටේ මිනිසුන්ට දේශපාලඥයෝ බෙදෙච්ච දේ. මේ රටට ආදරය කරන්න නැති ඒ අයට ඉරණමක් නැහැ. මේ රටේ ජනතාව මුලේ නැති මිනිස්සු කියලා මම නම් කවදාවත් පිළිගන්නේ නැහැ. සාක්ෂරතාව ඉහළයි, හැබැයි සෞඛ්‍ය සාක්ෂරතාවේ අඩුවක් තියෙනවා පිළිගන්නවා. හැබැයි අපේ රටේ ජනතාවට දෙයක් තීරුම් කරලා කියන්න පුළුවන්. මම ඒකනේ මේ සබන් ගාන එක අතහෝදන එක බල ගැනීම ගැන කතා කරන්නේ, ඒ ජනතාව පිළිබඳ විශ්වාසකින්. එතකොට ඔබතුමා කිව්වා වගේ, දැන් ඔබතුමා ඡන්දයක් ගැන කියවන්නේ, ඔස්ට්‍රේලියාවේ මාර්තු 18 ප්‍රාන්ත ඡන්දයක් තිබ්බා අපිට කවුරුත් දන්නේ නැහැ. කොරියාවේ තිබ්බා. ඒතර ඡන්ද ගැන කතා කරත් මම කතා කරන්න යන්නේ නැහැ. උසාවිය නඩුවක් තියෙන නිසා සහ ඒකේ අවසාන තීන්දුව තියෙන එතනට සහ මැතිවරණ කොමිසම් සාරිතුමාට කියලා. හැබැයි මම මේ රටේ පුරවැසියෙක් විදිහට ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය තියෙන්න ඕන කියන තැන ඡන්දය අනන්තයට කල් දාන්න බෑ. විද්‍යාත්මකව කවුරු ඇහුවොත් විශේෂඥයෙක් විදිහට, පරිශකයෙක් විදිහට, ලෝක අධ්‍යක්ෂකම් දකපු කෙනෙක් විදිහට ඔබතුමා විශ්වාස කරනවාද ඡන්දයක් තියන්න පුළුවන් කියලා? මගේ උත්තරය ඔව්. හැබැයි පරණ ක්‍රමයට බෑ. හැබැයි මං ඒකට ආසයිත් එක අතකින්. මොකටද මේ රැස්වීම් තියලා මරාගෙන කොල්ල බෙදලා අපහාස කරලා සල්ලි වියදම් කරලා ආර්ථික අර්බුදයක් තියෙන රටාව? දැන් අපි කතා කරනවානේ ගෘහ ගෙදර සිට වැඩ කිරීම. ගෙදර සිට වැඩ කරනවා නම් ගෙදර ඉඳලා ඡන්ද කරන්න පුළුවන් වෙන්න ඕන. එතකොට එහෙම තියෙද්දි මේ සංකීර්ණ ප්‍රශ්නවලට සරල විසඳුම් හොයන්න බෑ. ජන ජීවිතේ වෙනස් වෙනවා නම් ඡන්දයක් තියන්න උසාවිය හෝ මැතිවරණ කොමසාරස්තුමා තීරණය කරොත් ඒක වඩා විද්‍යාත්මක ක්‍රමයට, වඩා සෞඛ්‍යයට ගැළපෙන විදිහට උපදෙස් දෙන්න සෞඛ්‍ය පද්ධතියේ විශේෂඥවරුන්ට දැනුම තියෙනවා කියලා මම බරපතල විශ්වාසකින්. ඒ කටයුත්ත පැවරුවොත් ඒක සාමකාමී ලෙස ඔය කියන චාරික දුරස්ථභාවය පවත්වා ගන්න ගිහිලා කරන්න රාජ්‍ය නිලධාරී යන්ත්‍රයට සහ ත්‍රිවිධ හමුදාවට හැකියාව තියෙනවා කියලාත් මම විශ්වාස කරනවා. ඒකේ ක්‍රමවේද හොයන්න වෙනවා. පරණ ක්‍රමේ නොවෙන්න පුළුවන්. සමහරට ඇඟිල්ල තින්ත ගන්න බැරි වෙයි. ඒ අල්ලන්න බෑනේ. අර කොළ ගණන් කරන ක්‍රමේ වෙනස්. හැබැයි සංකීර්ණ ප්‍රශ්න වලට සරල විසඳුම් නැහැ. අලුත් අර්බුද වලට, අලුත් ප්‍රශ්න වලට පරණ විසඳුමක් නැහැ. ඒක නිසා ඒක තෙන්ට එන්න ඕන. හැබැයි මම කැමති දේ තමයි ඇත්තටම සාමකාමී ලෙස ඡන්දයක් තියන්න පුළුවන් වෙයි කියලා මට හිතෙනවා. සෞඛ්‍යයට මුල් තැන දීලා එහෙම තිබ්බොත් ඒකත් කරෙන්න ඕනේ. ඉතින් එතෙන්දී මම කියන්නේ මෙතන වැදගත්ම දේ තමයි චර්යාව පිළිබඳ, හික්මීම පිළිබඳ. කහයිරෙන් කෙනෙකුට පණින්න ඉඩ නොදෙන රියදුරාට අයිතියක් නැහැ දේශපාලඥයාට ඇඟිලි දික් කරලා ඉල්ලන්න. කාලයක් තිබ්බවන්ත අපේ රටේ යුද්ධ දිනන්න ඕන කියලා කතා කරපු අය අල්ලපු ගෙදර කොල්ල යුද්ධට යවල යුද්ධ දිනන්න තමයි කතා කරේ. එහෙම බෑ. අවසානේ තැනක් ආවා මේ රටේ මිනිස්සු බල ගැන්නුණා. දහස් ගණන් හමුදාව අතහැරලා ගිය රටක
දහස් ගණන් ස්වේච්ඡාවෙන් ඇවිල්ලා හමුදාවට ඉදිරිපත් වුණා. කරවටක් මඩේ රැකලා සිංහ කොඩිය දැක දැක නූපන් දරු පරම්පරාව වෙනුවෙන් දහස් ගණන් තමන්ගේ ජීවිත පරිත්‍යාග කරා. අද මේක කියන්නේ නම් මම දේශපාලන ඉතිහාසයක් තියෙන කෙනෙක් නිසා මම ඒ නිදහස ගන්නවා මේක කියන්නේ. ඒ රණවිරුවට අයිති තැන අහිම කරපු වකවානුවක් තිබුණා. නමුත් ඒ රණවිරුව අප්පු කරලා තියෙනවා අද ඒගොල්ලන්ගේ භූමිකාව ඒගොල්ලෝ ආයි ඉෂ්ට කරා කියලා. ඒකට අලුත් විරු පරම්පරාවක් මේ රටේ මේ වෙනකන් අපි අවශ්‍ය උපරිම සැලකීම නොකරපු සුවවිරුවන් පරම්පරාවක් ඇවිල්ලා තියෙනවා. ඒක ඇතුළෙත් සුවිශේෂව ගත්තහම රෝග වැළැක්වීමේ සේවාව වන්න සුවවිරුවන් පරම්පරාවක්. හෙදියන් විවාහය කල් දාපු හෙදියෝ ඉන්නවා මේ රටේ අයියේ රෝහලේ. කවුරු වෙනුවෙන්ද මේ රටේ දරු පරම්පරාව වෙනුවෙන්? එතකොට ඒ තරම් කැප කරපු සමාජ ස්තරයන් ඉන්න රටක අපිට දෙවැන්ත භූමිකාවක් තියෙන මේ රටේ ජනතාවට මම අඬලා වැඳලා ඉල්ලනවා. මොකද මට ඒ වේදනාව තියෙන කෙනෙක් මම මේ. මං අහම්බෙන් ජීවිතය ඉතුරු වෙච්ච මිනිස්සෙක් මේ. ඒක නිසා මේ වෙනස සුනාමියෙන් අපි අතහැරපු භූමිකාව 30 වසරක යුද්ධය අවසන් කරාට පස්සේ ජාතියක් වශයෙන් පේදුරු තුඩුවේ ඉඳලා දෙවුන්දොර තුඩුවට මේ රට එක්සේසත් කරලා සමගි කරලා ජාති කුල මල ආගම් ભેද වලින් තොරව ජාතියක් විදියට නැගිටින්න තිබිච්ච අවස්ථාව අතහැරපු අතහැරුණු ජාතියක් විදියට මේ වෙලාවේ එතන මම දකින ලොකුම වෙනස තමයි මම මේක කියන්න පැකිලෙන්නේ නැහැ අපිට නායකයෙක් ඉන්නවා ඊළඟ ඡන්ද ගැන හිතන්නේ නැතුව ජාතිය වෙනුවෙන් වැඩ කරන අන්න ඒ අවස්ථාව අපි අරන් නව දැනුම හඹාගෙන එන නව නිපැයුම් කරුව බිහි වෙමින් පවතිනවා. අධ්‍යාපන ක්‍රමයේ වෙනසක් ඉල්ලන දෙමෝපියෝ දරුවෝ දේශපාලඥයෝ විද්වතුන් හිස ඔසවමින් පවතිනවා. මේක හොඳ අවස්ථාවක් අපිට ලැබිලා තියෙනවා අලුතෙන් හිතන්න වෙනස්ව හිතන්න වැඩියෙන් හිතන්න නෙමෙයි. අන්න ඒක ගන්න එක අතට ගන්න එක තමයි අපේ භූමිකාව. ඒක නිසා මේ සංකීර්ණ පසුබිමක් තිබෙන මිනිසෙක් වශයෙන් මම මගේ භූමිකාව තමයි මේ ඉෂ්ට කරන්නේ. නැත්නම් කාටවත් කඩේ යනවා එහෙම නෙමෙයි. පහුගිය දවස්වල මේ සමාජ මාධ්‍ය ජාලාවල දානකොට සමහරු නින්දා පහසත් කරන සමාජ ජාලා කියන්නේ අර මිනිස්සු බලගන්න පුළුවන් තැනක්. ඒක නිසා ඒ සමාජ ජාලාවන් පාවිච්චි කරන අයගෙනුත් මං ආදරයෙන් ඉල්ලනවා සංයමයෙන් යුක්තිගරුකව නීතිගරුකව විනයගරුකව මේ යන ප්‍රවාහයට උදව් කරන්න. දැන් ඕනම දෙයක් තියෙනවා මන්ට හොඳට ගන්න පුළුවන් නරකට ගන්න පුළුවන් ඕනම දෙයක්. ඩයිනමයිට් හදනකොට නොබෙල් ඒක හැදුවේ ලෝක විනාශ කරන්න නෙමෙයි. නමුත් ඒක ලෝක විනාශයට පාවිච්චි කරලා තියෙනවා. ඒක නිසා මම කියන්නේ අපි හරි මේ වෙලේ ඇත්තෙම අපිට තියෙන පළවෙනි යුතුකම තමයි ශ්‍රී ලාංකිකයෙක් විදිහට හිතන්නේ. ඉගෙනගත්ත විද්වතාට තියෙන ලොකුම යුතුකම තමයි මේ නිදහස් අධ්‍යාපනය. මොන්නත් තරම් අඩුපාඩුකම් තිබුණත් ඒකේ තියෙන දැවැන්ත ශක්තියන් මත ලෝකෙ දැකපු අපිට තියෙන යුතුකම තමයි ඒ ලැබපු දේ උපරිම අපහසට දෙන්න. ඉතින් මේක අවස්ථාවක් කරගන්න කියන එක තමයි අපිට කියන්න තියෙන්නේ. දැන් තවත් එක දෙයක් මේකත් එක්ක ඉස්මතු වුණා. ඒ තමයි ලංකාවේ අපි වළක්වන්න ඕනේ මේක මුලිනුපුටා දාන්න ඕනේ කියලා හැමදාම කතා කරන විවිධ උත්සාහයන් ගන්න. එහෙත් සමාජයේ යටින් බොහොම දැලක් විදියට ගලාගෙන ගිය දෙයක් තමයි මේ මද්ද්‍රව්‍ය යොදුර කියන එක. මේක දැඩි ලෙස ඉස්මතු වුණා මේ පහුගියදා ඇතිවෙච්ච තත්ත්වයක් එක්ක. ඒ නිසා මම හිතන්නේ මේ ගැන දැඩිව අවධානය යොමු කරන්න ඕනේ. මොකද කොරෝනා එකක් ඇත්ත. නමුත් ඒකට යටින් දිවෙන තවත් ඊට වඩා ඒ වගේම භයානක දෙයක් තමයි මේ මද්ද්‍රව්‍ය කියන එක. මේ දෙකම එකපාර අපිට අවධානය යොමු කරන්න පුළුවන් අවස්ථාවක් නෙමෙයි. මේ රටට විනාශය ගේන විනාශ කරන්න ඉලක්ක කරන ජාත්‍යන්තර බලවේග ඇහැට පේන විදිහට ක්‍රියාත්මක වෙන ඒවා තියෙනවා ඍජු. ඒවා අපි දන්නවා. ආක්‍රමණයකට ආවොත් ඒක අපි දන්නවා අපේ හතුරා කියලා. හැබැයි එහෙම නොවන ජාත්‍යන්තර බූවල්ලෝ ඉන්නවා. මද්ද්‍රව්‍ය දැන් අපි දැක්කනේ පහුගිය කාලේ අදාහ ගන්න බෑ මිලියන් කෝටි ගණන් වලින් බඩු වෙන්නේ. මේවා හම්බ නෙමෙයි. මට මතකයි මම තරුණ වෛද්‍යවරයෙක් විදිහට 1980
පෞද්ගලික රෝහලක වැඩ කරන කාලෙදී මත්ද්‍රව්‍ය වලට අපි ඒ ගොල්ලන් වෙන මේ වෙනස් කරන ප්‍රතිකාර කරන රෝගීන් දෙන්න තුන් දෙනෙක් ඉන්නකොට මට එක රෝගියෙක් ඉනවා මත්ද්‍රව්‍ය විකුණන අය රෝගීන් විදියට ලෙඩු නැතුල් කරලා අර එක වළක්වන්න මත්ද්‍රව්‍ය දෙනවලු හරි මේ 80 ගණන් වල මේක සංවිධානාත්මක ජාලයක් මත්ද්‍රව්‍ය හරහා ජාතියක් විනාශ කරන්න තරුණ පරාවක් විනාශ කරන්න සුදුවැල්ලේ අපි දැක්කේ ඒකයි ඒක නිසා මත්ද්‍රව්‍ය පිළිබඳව මැදිහත් වීම ඉතාමත්ම වැදගත් එතෙන්දි තව දෙයක් කියන්න ඕන දැන් මේ පහුගිය කාලේ මත්ද්‍රව්‍ය ගේන එක නවත්තලාට කඩළු බැඳපු නිසා මේ ශාරීරිකව යැපෙන තත්ත්වය පහ වෙලා තියෙන්නේ දැන් තියෙන්නේ මානසිකව යැපීමක් ඒක නිසා විශේෂ පුනරුත්ථාපන වැඩ මහ පරිමාණයෙන් කරන්න අවශ්‍ය වෙන්නේ ඒතර මත්ද්‍රව්‍යත් එක්කම අනිත් තියෙන ඔය දැල ඇතුලේ මත්පැන් සහ නොයේ කුමන්ත්‍රණකාරී කටයුතු ක්‍රියාත්මක වෙනවා ඒක නිසා ගමේ තමන්ගේ ගමේ ජනතාවට නැවත වතාවක් වගකීමක් තියෙනවා අර මත්ද්‍රව්‍ය පිළිබඳ කටයුතු සිද්ධ වෙනවා නම් තමන්ගේ ගම්වල හැම ඉන්නවා නම් එකක් වැඩිහිටියන් මැදිහත්ලා අවවාද අනුශාසනා කළා බැරි නම් ඒ අය නීතිය රහැනට අසු කරලා දෙන්නම වෙනවා මොකද ඒක පිළිලයක් ඔතන දැන් තව දෙයක් තියෙනවා අපි අපි මේ කිලෝ දාස් ගණනින් අපි සමහරලාට පහුගිය දවස්වල දැක්ක මත්ද්‍රව්‍ය රටට ඇවිල්ලා ඉන්නවා ඒ වගේම අපි නිතර අහුවෙන්න දකින තියෙන දේ තමයි මත්ද්‍රව්‍ය භාවිත කරන අය හැබැයි ඔබතුමා කිව්ව මේ ජාත්‍යන්තරයේ බූවල්ෙක් විදිහට මේක රටක් විනාශ කිරීම සඳහා රට ඇතුළට එවන්න උත්සාහ කරන දෙයක් නෙමෙයි කියලා හැබැයි එතකොට මේ අතරමැද ඉන්න කෙනා වගකීම් රහිත පුද්ගලෙක් බවට පත් වෙලා තියෙනවා කියන්නේ එවන කෙනාටත් අපි චෝදනා කරනවා ජාත්‍යන්තර බූවල්ෙක් කියලා පාවිච්චි කරන කෙනාටත් අපි චෝදනා කරනවා හැබැයි මේක ගෙන්වන මැද ඉඳගෙන බෙදා හරින කෙනා හැම වෙලේම කොහෙන් හරි මග අරලා යනවා මේක මයි දැන් මේ කොරෝනා කතාවට දාලා නමුත් මේ වෙලාවේදී ඔබතුමා විද්වතෙක් විදිහට කොරෝනා කතාවට ඒක අදාළයි ඒක තවත් අපි පරාජය කර යුතු දෙවන්ත සතුරෙක් කොන්දේසි විරහිතව අනුකම්පිතව මම විශ්වාස කරනවා ඉල්ලීමකුත් කරනවා මම දන්නවා සිදුවෙමුත් පවතිනවා කියලා ගරු ජනාධිපතිතුමා අගමැතිතුමා සහ ත්‍රිවිධ හමුදාවල් වලින් අනුකම්පා විරහිතව මේ පරාජය කිරීමත් කොරෝනා පරාජය කිරීමට අනුබද්ධ දෙයක් මිසක් වෙනස් දෙයක් නෙමෙයි කියලා මොන මට්ටමෙන් මොන සමාජ තරහ තිරමකින් මොන දේශපාලන බලපෑම් තියෙන කෙනෙක් වුණත් කමන්නේ නැහැ ඒ සියලු දෙනාම පරාජය කිරීමටත් මේක අවස්ථාවක් කරගන්න ඕන කියලා මම දැඩි ලෙස විශ්වාස කරනවා ඒ වෙනුවෙන් මම පෙනී හිටිනවා ඒක ඒ වගේම අපේ බුද්ධයන්සේට ඒක කරන්න බෑ කියලා කියනවනේ ඒක විහිළුවක් මොකද ලංකාවේ ත්‍රස්තවාදය හා සම්බන්ධ ලෝකෙ කොහේ ගිහිල්ලා කෙනෙක් හැංගිලා හිටියත් සම්බන්ධතාව තියන අය පවා සොයා ගන්නට පුළුවන් තරම් ප්‍රබල බුද්ධයන්සයක් තියෙන අපේ රටට කුඩු ගෙන්වන අය කුඩු අතර මත්ද්‍රව්‍ය මැදිහත් කරුව කවුද කියන එක අල්ලගන්න බෑ කියලා ත්‍රස්තවාදයයි කුඩුයි සම්බන්ධයි පැහැදිලිවම ඍජුවල ජාත්‍යන්තර එක තියෙන දෙයක් ආයුධ මත්ද්‍රව්‍ය සහ යුද්ධය. ඔව් එතකොට හැබැයි වැදගත් වෙන්නේ ඒහා සමානව ඒව පෝෂණය කරන මතවාදයන් තියෙනවා. ඒ මතවාදයනුත් පරාජය කිරීම අනිවාර්යයි. මේ වෙලේ හරිම වැදගත් වෙනවා. ඒ කියන්නේ ලාංකීය ජාතියට හතුරු වෙන කිසිම විදිහේ මතවාදයකට. ජාතික සමගිය මම කියන්නේ මේ හදපතුලෙන් එන ජාතික සමගිය ගැන. හදපතුලෙන් එන මම ලියපු ගීතයකුත් තියෙනවා. බෙදී සිටිය ඇති අවඩ කෙරුවා ඇති කියලා යුද්ධයට පස්සේ ඒ මම මේ ජාතියෙන් ඉල්ලපු දෙ මේ මම දකින දෙ ඒක නිසා මම මේ අවස්ථාවක් කරගන්නවා මේ පණිවිඩය දෙන්න මොකද අවසානයේ අපට තීරණාත්මක වෙන්නේ ජනතාවගේ මනස නිරවුල් කරලා තේරුම් කරලා මේ කොරෝනා අර්බුදය ඇතුලේ මේකට අපි ගොදුරු වුණ ගෝලීය දේශපාලනය තේරුම් ගැනීමත් මේ අර්බුදයේ ඇතුලේ අපි බේරුණු ලාංකීය දේශපාලනය තේරුම් ගැනීමත් හරි වැදගත්. මේ අර්බුදයට මුලදෙන මම එක කිසි දෙගිඩියකින් තොරව කිසිම පසුබටවීමකින් තොරව කියනවා මේ කොරෝනා අර්බුදයට අපි මූණ දුන්නේ අපේ ලාංකීය දේශපාලනය අපිට තිබිච්ච ශක්තියත් එක්ක කියන එක. ඒකට මම කාගෙන්වත් සමාවිල්ලන්නේ නැහැ. ඒක මම විශ්වාස කරන දේ. ඒක පෞද්ගලික විශ්වාසයක් විතරක් නෙමෙයි. ඒක මම දත්ත මත පදනම් කරන් විශ්වාස කරන දෙයක්. ඒක නිසා මේ යන ගමන නිවැරදි. මේ ගමනේදී මේ අභියෝගේ ජය අරන් අපිට පහුගිය සති මාස කීපය තුළ අහිමි වෙච්ච දේවල් ඊට වඩා හොඳින් නැවත ඉවසීමෙන් සංයමයකින් සහ වෙනස් ඉලක්ක කරා හඹා යන ගුණාත්මක වශයෙන් සතුට කියන දේට වෙනස් ප්‍රමිතීන් තියෙන තව කෙනෙක් උට පිටිපස්සෙන් පිහියෙන් ඇනලා ධනම්
සම්භාරයන් විතරක් රැස් කරලා තමන් ගැන විතරක් හිතලා අර පහුගිය කාලේ අපි දැකපු පාරේ එළවන වාහන හරහා පිළිඹු වෙච්ච මානසික වියවුල පිළිඹු නොවන ජාතියක් විතර මේක අවසාන වශයෙන් මම කියන්න ඕන මානසික රෝග විශේෂඥයෙක් විදිහට සුනාමියට පස්සේ බොහෝ පඬිතුයෝ ජාත්‍යන්තර පඬිතුයෝ සහ රටේ පඬිතුයෝ කව මානසික රෝග මෙච්චර වේ යච්චර වේ අර වියට්නාම් යුද්ධයෙන් පස්සේ තිබුණා පෝස්ට් ට්‍රෝමැටික් ස්ට්‍රෙස් ඩිස්ඕඩර් කියලා පශ්චාත් සමත අක්‍රමත කියලා දිවලුක් වෙන වචනේ ලෙඩේ 60 70යි කියලා 2.9යි මේකෙදිත් මම වගකීමකින් කියනවා මානසික රෝග විෂාදීය සිවිදි යන සා ගැනීම වැඩි වෙන්නේ නැහැ අපේ රටේ. හැබැයි මානසික කැළඹීම් තියෙයි බය සැක සන්තාපය අවිනිශ්චිතභාවය දුර්මුක වීම ඒක රෝගයක් කියලා ලේබල් ගහන්න ඕන නැහැ. සෞඛ්‍ය පද්ධතියට ඒකෙන් දැවැන්ත අහිතකර බලපෑමක් එන එකක් නැහැ. උපදේශනේ උපදේශනේ කියලා හැම හන්දියක් ගලක් ගන්න කරන්න ඕන කියලා ඒ කාලේ කිව්වා මම ඒකට විරුද්ධව පෙනී සිටියා. ඒක හරි බෞද්ධ සංස්කෘතියෙන් පෝෂණය වෙච්ච අනිත් ආගම් වලින් පෝෂණය වෙච්ච පල්ලිය කෝවිල පන්සලේ ඒ හරහා සංමේ හිත නිවාගත් ජාතියක් ජීවත් වෙන රටක ඒ කටයුත්ත ඒ මානසික පීඩනය අවම වෙයි. හැබැයි සමහර උදවියට මදිහත් කරන්න වෙයි. ඒක කරන්නත් අපේ සෞඛ්‍ය පද්ධතිය ඇතුලේ මහා දැවැන්ත ජාලයක් තියෙනවා. මනස පිළිබඳ විශේෂයෙන් පුහුණු වෙච්ච විශේෂඥ වෛද්‍යවරු එදාට සාපේක්ෂව සිය ගණන් ඉන්නෝ දැලක් තියෙනවා. ඒක නිසා මේ සමස්තය අරගෙන අපට ඒ ගමන යන්න පුළුවන් වෙයි කියලා. හොඳයි අපි කතා බහ අපි පටන් ගත්තේ අර්බුදයකින්. අර්බුදයේ තත්ත්වය විග්‍රහ කරුවා. ඊට පස්සේ අපි ඒක ජයග්‍රහණය කරන්න අපිට තිබෙන හැකියාව ශක්තිය ගැන විග්‍රහ කරුවා. ඊට පස්සේ අපි ඉදිරියේදී කරන්න ඕන දේවල් පිළිබඳව කතා කළා. මේ ගැන කතා කරන්න අපිත් එකතු වීම පිළිබඳව ඔබතුමාට බෙහෙවින්ම ස්තුතියන්ත වෙනවා. අද අපි කතා කළේ ජාතික මූලික අධ්‍යයන ආයතනයේ සභාපතිවරයා, ඒ වගේම සෞඛ්‍ය හා සමාජීය පර්යේෂණ හා සංවර්ධන ආයතනයේ ගරු අධ්‍යක්ෂකවරයා සහ එංගලන්තයේ කීල් විශ්වවිද්‍යාලයේ මානසික වෛද්‍ය චිකිත්සා පිළිබඳ මහාචාර්ය අතුල සුමතිපාල මහතා සමඟ. බොහොම ස්තුතියි අපි අපව දවසකම ආයිබෝන්.